चट्ट दलदीन एक मम बलुआ एक यूनिवर्सिटी सलाइनवागेम धन विश्वविद्यालय अध्यापन हमार रखीकरण तीर संगतने इन ये हमोम तपे अकाडमी साधर पीड़ा मुलिम मं की अन्य इंट्रोडक्शन एक कोमद अपे आयतने आरंभ अपे आयतने गिया दास विषय मुल भाग्य तमें आरंभ विशेष आरंभक हेतु तमें अध्यापने मेता व्यापार कटयुत करण व्यापार अध्ययन क्षेत्र हदारण अलवीकरण क्षेत्र बहुत दिन इतने विविध वृत्ति अध्यापन देवाल होने अभी वर्कशॉप स्किल हदारण वर्कशॉप बड़को दिन अन्ट सोल्यूशन दिन कुलता अभी मे आयतने आरंभ कर संबंध वो विशेष अति दक्ष फलपुर देश संबंध अभी वेड सदा इतने अभी अदावसे आराधित देश सदा विशेष वायव विश्वविद्यालय उपाधि हमारे कलट औद्योगिक आयतने प्रोडक्ट स्पेशलिस्ट सेवेकरण भंडार माता प्रार्थना करे प्रधान देश ने मेहमान सहाय का डिस्कशन कर बलपुरुन संबंध शनि मम आडमी अभी धन अभी हद ब्रांड युअर सेल्फ इतकोट ब्रांड युअर सेल्फ की मौलिक अदहस अभी अभी वर्कशॉप दाप प्रधान नमता ब्रांड युअर सेल्फ की नम मे ब्रांड युअर सेल्फ की नम दान प्रधान हेतु अभी ब्रांड अभी ब्रांड अभी निष्पादने अभी निष्पादने तरंकारी आयतन बड़ी विनाश विविध ब्रांड नेम तीनो किरीपिट प्रोडक्ट किरीपिट सह ब्रांड विनोड़ पुद्गल पास अभी ब्रांड तीनों इतकोटे पर्सनल ब्रांड अभी कोहमद अभी ब्रांड कर अभी रखिया दिवेन्नकुलवा अभी उस अद्यापने हदारणकुलवा सामान्यों अलुत व्यापार के व्यापार आरंभ कलगरगणकुलवा इतना मेहम वेडगरगणक्ट कोहमद पर्सनल ब्रांडिंग हदारणी तव कनेक्ट तरंकारी वेला तव कनेक्ट सापेक्षक कोहमद ब्रांड कर कोहमद पोजिशन कर व्यापार क्षेत्र यूनीक कर सदाट विशेष स्किल डेवलपमेंट कर सिद्ध विविध करियर डेवलपमेंट प्रोग्राम संबंध हेमनता सिद्ध विनवा उपाधि धारण हेमनता इतनी आटगी वृत्ति अध्यापन धारण सिद्ध इतकोट मेक तम सामान्य अध्यापन चेष्टे अपटेकम अभी अभी मतृका विधि ब्रांड युअर्स अभी कोहमद अभी ब्रांड कर एक प्रधान विषय अभी अभी वेड सदन ब्रांड युअर्स मे नम तोर विशेष हेतु कारण अभी वर्कशॉप कंटेंट विधि मम दीन इंट्रोडक्शन इलाट बला गेस्ट स्पीच क्रिएट माइंड मैप कोहमद अभी माइंड मैप क्रिएट कर जीवित हितन विद्यागन मनोधिता सामाजिकन मनोधिता थिंकिंग पैटर्न अभी सहचारण थ्री एच थ्री एच कंसेप्ट कथा करण बला तीन इलाट अभी सामान्य पूर्णिमा देखते अभी कोहमद अभी स्किल्स मनोवा स्किल्स अब
අපි develop කරගන්න ඕන කියන කාරණාවත් අපි මෙහිදී කතා කරමු. ළඟට කොහොමද vision board එකක් හදාගන්නේ? එතකොට vision board එකක් හදාගෙන කොහොමද ඒක අපේ career එකට අදාළ කරගන්නේ සහ අවසාන වශයෙන් වැඩසටහනේදී අපි තව ආරාධිත දේශක මහත්මියට ආරාධනා කරා විශේෂයෙන්ම ඔහු අපි ඉවත තොරතුරු හා සංවේදන තාක්ෂණය කියන්නේ අපිට ඉතාම වැදගත් දෙයක්නේ. එතකොට අපි personal branding කරගන්නකොට අපිට අනිවාර්යයෙන්ම වැදගත් වෙන දෙයක් තමයි computer skills. එහෙම නැත්නම් අපි ඒකට කියනවා අපි technology පැත්තෙන් අපි digital පැත්තෙන් අපි තොරතුරු එකතු කරලා ඒවා අපේ කරගන්න උත්සාහ කරනවා. එතකොට අපි කොහොමද ඒ සම්බන්ධයෙන් පළපුරුද්ද ඇති කරගන්නේ? එතකොට කොහොමද අපි ICT සම්බන්ධයෙන් expert කෙනෙක් වෙන්නේ? ඔය ආයතනයේ ගිහලා වැඩ කරද්දී ඔයාලා excel කරන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් ඔයාලට විතර ඔයා email ලාවන කෙනෙක් වෙන්න පුළුවන්. එතකොට අන්න ඒ වගේ දෙයක් කරද්දී ප්‍රායෝගිකව කොහොමද මේ දේවල් ඔයාලට ආයතනයක් ඇතුළතදී එහෙම නැත්නම් ඔයාලගේ ව්‍යාපාරය ඇතුළතදී නැත්නම් ඔයා සමාජයට ගිහිල්ලා වැඩ කටයුතු කරනකොට කොහොමද තොරතුරු හා සංජානන තාක්ෂණය වැදගත් වෙන්නේ කොහොමද කියලා ලහිරු සම්පත් මහත්මයා ඔයාලට විශේෂ කොටස අද දවසේ සාකච්ඡා කරනවා. ඉතින් මම හිතන අවසාන වෙනවා රැඳෙලා ඉන්න. ඔයාලට රැඳෙලා හිටියොත් තමයි උපරිම ප්‍රයෝජනය ගන්න පුළුවන්. මොකද මේක අපි නොමිලේ කරන්නේ ඔයාලට. අපි මුලින්ම කිව්වා අපි අපේ e-smart online learning කියලා Facebook එකේ page එක තියෙනවා. ඒ page එකේ ඔයාලට post එකට ගිහිල්ලා අපේ WhatsApp group එකට join වෙන්නත් හැකියාවක් තියෙනවා. තම අපේ WhatsApp group එකට join වෙලා නැති අයට. මොකද විශේෂයෙන්ම අපි WhatsApp group හරහා තමයි අපි ඉදිරියට කරන වැඩසටහන් සහ අපේ පාඩමාලා සහ නොමිලේ කරන මෙවැනි වැඩමුළු ගැන ඔයාව දැනුවත් කරන්න අපේ WhatsApp group හරහා විශේෂයෙන්. ඒක නිසා තමයි අපි කියන්නේ ඒවට සම්බන්ධ වෙන කියලා. හොඳයි. ඔව් ගොඩක් අය ඉන්නේ අපේ යුනිවර්සිටි සිලෙක්ට් වෙච්ච අය. අද ප්‍රෝග්‍රෑම් එකට යුනිවර්සිටි සිලෙක්ට් වෙච්ච අයතුල. මේ වගේ ගොඩක් ලිසක් ඉන්නවා. ඉතින් විශේෂයෙන්ම පළමු කොටම විශ් කරන ඔයාල හැමෝටම අලුතෙන් විශ්වවිද්‍යාලවලට වරහන් ලැබුණු හැමෝටම සුබ පතනවා. ඔයාලගේ විශ්වවිද්‍යාල කටයුතු සාර්ථක වෙන්න කියලා එතනින් එහාට ගිහලා සමාජයට හොඳ පුරවැසියෙක් වෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම මෙතන ඉන්න පුළුවන් උසස් පෙළ අධ්‍යාපනය හමාර කරලා. නමුත් විශ්වවිද්‍යාල අධ්‍යාපනයට යන්න ප්‍රමාණවත් නැහැ රිෂාඩ් එක. එහෙම කෙනෙක් මෙතන ඉන්න පුළුවන්. එතකොට එහෙම කෙනෙක් හිතනවා ඇති අද දවසේ මේ කතා කරන්නේ විශ්වවිද්‍යාලයට විතරයි කියලා නෑ. අපි අද දවසේ පොදුවේ තමයි කතා කරන්නේ. අපි අද කතා කරද්දී එතකොට එහෙම කෙනෙක් ඉන්නව නම් එයාට තමයි වැඩිපුර අවධානය දෙන්න අවශ්‍ය. මොකද යුනිවර්සිටි යන කෙනෙක්ට වඩා යුනිවර්සිටි යන්න බැරි වෙච්ච කෙනෙක්ට මේක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. තමන් ස්කිල් ටික හදාගන්න යුනිවර්සිටි යන කෙනෙක්ට වැඩිය එහාට වාගේ ටාගට් එකක් වඩ තියාගන්න පුළුවන්. එතනින් එහාට වාගේ ඉලක්ක හදාගෙන ඊට වැඩිය දුර ගමනක් යන්නවට හැකියාවක් තියෙනවා. ඒක නිසා වාගේ ඔබ බලාපොරොත්තු වෙන දේ අපේ පාඩමාලාවෙන් අපේ මේ අද වර්ක්ෂොප් එකෙන් ගන්න මට හැකියාවක් තියෙනවා. වගේම අවසාන වෙනකම්ම රැඳිලා ඉන්න කියලා නැවතත් තාමම හැමදාම ඉල්ලා සිටිනවා. එතකොට අපේ වැඩසටහනේ ඉන්ට්‍රොඩක්ෂන් එක විදියට අපි කෙටි පැහැදිලි කිරීමක් කරන්න මම කලින් සඳහන් කරා. කෙටි පැහැදිලි කිරීම අපි ඇයි මෙවැනි වැඩසටහනක් සංවිධානය කරන්න විශේෂම හේතුව වුණේ කියලා. එතකොට මෙහෙම වැඩසටහනක් කරන්න විශේෂම හේතුව තමයි අපි මම කලින් කිව්වා වගේම ස්කිල් හදාගන්න හරි තැන. එතකොට පළපුරුදු දේශකයන්ගෙන් කොහොමද අපි ස්කිල් හදාගන්නේ කියලා ඒ දේවල් හරියාකාරයෙන් කරගන්න අවස්ථාවක් සමහරකට නැති වෙනවා. ඉතින් අන්න ඒ අයට අවස්ථාවක් සලසලා දෙන්න. විශේෂයෙන්ම දැනට ආයතනවල සේවය කරන. එතකොට අපි හිතුව ICT වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කලමනාකරණ පැත්තෙන් වෙන්න පුළුවන්. එතකොට රැකියාවල ඉන්න පිරිසක්. එතකොට ඒ වගේ දේශකවරු සම්බන්ධ කරලා ප්‍රායෝගිකව ඔයාලට වැදගත් වෙන දේවල් කියලා දෙන්න තමයි අපි විශේෂයෙන්ම මේ වර්ක්ෂොප් මාලාව ඉදිරියට සංවිධානය කරන්නේ. ඉතින් ඒක නිසා අපි ප්‍රධාන අරමුණ වෙන්නේ අපේ e-smart online academy එකෙන් ප්‍රධාන වශයෙන්ම ඒ වගේ ඔයාට ඉදිරියට වැදගත් වෙන වැඩමුළු ඒව සංවිධානය කරන්න ඔයාට ඔයාගේ career එක develop ගන්න උත්තරක් සපයන්න තමයි අපි මේ විදිහට අපේ ආයතනය ආරම්භ කරේ. ඊළඟට අපි කියුවා අද දවසේ වැඩසටහන අපි brand yourself කියලා තමයි මාතෘකාව විදිහට තෝරගත්තේ. එයි අපි brand කරගන්න අවශ්‍ය කියලා. එතකොට ඒ විදිහට අපි ඉදිරියට කතා කරන දේවල් එක්ක ඔයාලට හිතා ගන්න පුළුවන් වේවි.
ඇයි අපි ප්ලෑන් කරගත්ත යුත්තේ අපිව සහ මොන වගේ පොසිෂන් එකක්ද ඒ කියන්නේ මොන වගේ ස්ථානයකද අපි තරංකාරී පුද්ගලයන්ට ඒ කියන්නේ අපිත් එක්ක ඉන්න පුද්ගලයන්ට සාපේක්ෂව අපි හිතුවත් යුනිවර්සිටි යන කෙනෙක් නම් වාගේ තරංකාරී පිරිසෙන් යුනිවර්සිටි එකේ ඉන්න සේම් බැජ් එකේ ආවෙන්න පුළුවන් එහෙම නැත්නම් තරංකාරී යුනිවර්සිටි වල ඉන්න පුළුවන් නමුත් ඔය රැකියාවකට යනකොට එකම උපාධිය එකම රිසර්ච් නමුත් රැකියාවකට යනකොට ඔයාව තෝරගන්නත් ඔයාලා යාළුවෝ තෝරගන්නේ නැති වෙන්න හේතුව තමයි ඔයා ඔයාව බ්‍රෑන්ඩ් කරගන්න විදිය ඔයා මේ කොච්චරක් වයි ස්කිල්ස් හදාගෙන තියෙනවද එතකොට ඔයා මොන වගේ දෙයක්ද ඔයාගේ කැරියර් එකට කරගෙන තියෙන්නේ එතකොට ඔයාගේ පර්සනැලිටි එක කොච්චරක් ඩෙවලොප්මන්ට් කරගෙන තියෙනවද අන්න ඒ දේවල් වාඩි තමත් අදගත් වෙවි ඉදිරියට වැඩ කටයුතු කරගෙන යන්න අපි අද දවසේ විශේෂයෙන්ම අපේ ප්‍රෝග්‍රෑම් එකට විශේෂ ආරාධිත දේශනය සඳහා අපි සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙන සාහද සම්බන්ධ වෙන්නේ රොෂාන් බණ්ඩාර මහතාව GSK පාමසිල්වල ආයතනයේ ප්‍රොඩක්ට් ස්පෙෂලිස්ට් කෙනෙක් විදිහට සේවය කරන යාමේ මම වයඹ විශ්වවිද්‍යාලයේ උපාධිය හමාර කරලා සහ ශ්‍රී ලංකා අලෙවිකරණ ආයතනයේ බ්‍රෑන්ඩ් මැනේජ්මන්ට් ඩිප්ලෝමා පාඩමලාව හදාරපු දැනට රැකියාවේ තමන්ගේ යන්න පුළුවන් තත්ත්වය ඉදිරියට වර්ධනය කරගන්න ගමන් ඉන්න දක්ෂ දේශක මහත්මයෙක් තමයි අපි අද දවසේ අපේ වැඩසටහනට ආරාධනා කර විශේෂයෙන්ම ඔහු ගැන කතා කරනකොට විශ්වවිද්‍යාල ක්‍රීඩා සම්බන්ධයෙන් ඔහු කරපු විශ්වවිද්‍යාල ක්‍රීඩා සම්බන්ධ අපි ඔහුගෙන් අහලා බලමු එතකොට ඔහු වයඹ විශ්වවිද්‍යාලයේ ස්පෝර්ට් කවුන්සිල් එකේ ප්‍රෙසිඩන්ට් විදිහටත් ඔහුගේ විශ්වවිද්‍යාල කාලය තුළ වැඩ කරා. එතකොට ඒ වැඩ කරපු අත්දැකීම් එක්ක අපි ඔහුගෙන් දැනගන්න බලාපොරොත්තු වෙන කොහොමද ඔහුගේ කාලය කළමනාකරණය කරගත්තේ? සාමයේ ඉදිරි කටයුතු ඔහු කරගත්තේ කොහොමද කියන කාරණා සම්බන්ධයෙන්. හලෝ. हेलो माँ है ना सारी चीज़ ना हरे रोशन बंद हेलो ओ आप इधर है ना हरे माँ है ना आधे है ना हरे मुकादे देने का नॉन है मटे वहाँ की वो प्रश्न हरे इधर है उन नेत्र हेलो ओ रोशन भंडार महात्मा ओ बेटा है ना नहीं था मां किने का ओ मटे है ना अरे सेशन में අපි අද දවසේ මේ වගේ අපේ මුලින්ම අපි අපේ ආයතනයට ඔබ සාදරයෙන් පිළිගන්නවා ස්මාර්ට් ඇකඩමී එකට අපේ ගෙස්ට් ලෙක්චර් විදිහට අද දවසේ මේ ආරාධනාව පිළිගෙන අපිත් එක්ක එකතු වීම සම්බන්ධයෙන් අපි ඔබට ශේෂී ස්තුතියක් කරනවා පළමු කොටම හරි ඉතින් මෙතන ඉන්නවා අපේ විශේෂයෙන්ම විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ හදාරන පිරිසක් ඉන්නවා ඒ වගේම දැනට ආෆ්ටර් ඒ ලෙවල් එතකොට උසස් පෙළ හදාරලා ඉන්න පිරිසක් ඉන්නවා සහ තවත් පිරිසක් මෙතන ඉන්නවා ඉතින් ඒ අයට පොදුවේ වැදගත් වෙන කාරණා කීපයක් තමයි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එතකොට ඔබතුමාගෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබතුමාගේ කරේකේදී මොන වගේ දෙයක් ගත්තද සහ මම ප්‍රශ්න කීපයක් යොමු කරන්න ඒ ප්‍රශ්න කීපය හරහා අපි මේ සාකච්ඡාව කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. හරි. මම පළමු කොටම ඔබතුමාගෙන් අහන්න බලාපොරොත්තු වෙන්නේ පාසල් අධ්‍යාපනයේ සිට විශ්වවිද්‍යාල අධ්‍යාපන කාලය කොහොමද ඔබ සැලසුම් කරගත්තේ? हेलो गोडक स्पोर्ट्स पे तमाम गोडक स्कूल कैपी पे
එතකොට මම අපේ ඉස්කෝලේ ගත්තත් හෙඩ් ප්‍රෙෆෙක්ට් විදියට ඉන්දියා එක්ස්ට්‍රා කැරිකියුලර් අතින් ගත්තොත් ඒ වගේම කරාටි ටීම් එකේ කැප්ටන් ඉන්දියා ඒ දවස්වල නැෂනල් ලෙවල් ප්ලේ කරා නැෂනල් ෆස්ට් වෙලා තියෙනවා කරාටි එතකොට මවුන්ටනින් ඒ වගේ දෙයක් කරා මවුන්ටනින් කරා ඒකේ මයිලෝ කලර්ස් තියෙනවා එතකොට කරාටි වලින් ගත්තත් කලර්ස් නැෂනල් කලර්ස් ඒවා තියෙනවා ස්කූල් ටයිම් එකේ එතකොට ඒකත් එක්ක මම ඕල් ලෙවල් වලට එද්දී ගොඩක් ඉස්කෝලේ වුණත් පන්තියේ වැඩි ඉන්නේ නැහැ ගොඩක් ස්පෝර්ට්ස් එක්ක ගොඩක් බිසී වෙලා තමයි ඉන්නේ එතකොට අන්තිම කාලෙ වෙද්දී මට තේරුණා මට මෙහෙම ගියොත් ඕල් ලෙවල් පාස් වෙන්න බැරි වෙයි කියලා ඊට පස්සේ මම අන්තිම මාස 6 වගේ අර වගේ ටිකක් ටයිම් ටේබල් එක ගොඩක් මැනේජ් කරගෙන අන්තිම මාස 6 වගේ පාඩම් කරලා තමයි මම ඕල් ලෙවල් 9-9ක් රිසල්ට් එක දාන්නේ ඊට පස්සේ ඒ ලෙවල් කරන්න ගිහිල්ලත් අර තිබ්බ ස්පෝර්ට්ස් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක ඒව අතාරින්න බැරි වුණා ඊට පස්සේ ඒ ටිකත් කරගෙන තමයි ඒ ලෙවල් කරේ ඒකට ඒ ලෙවල් කරලත් අන්තිම අවුරුද්දේ වගේ තමයි මම පොඩ්ඩක් ඒ ලෙවල් බහැලා කරේ ඊට පස්සේ ප්‍රශ්චයයි ඒ තුනක් දාලා තමයි වයඹ යුනිවර්සිටි එකට යන්නේ ඒ ලෙවල් වලින් කොමර්ස් ස්ට්‍රීම් එකෙන් එතකොට එහෙම තමයි මගේ ස්කූල් ගමනේ නිමා වෙලා මම යුනිවර්සිටි එකට සෙලෙක්ට් වෙන්නේ ඊට පස්සේ මම යුනිවර්සිටි එකට ගිහිල්ලත් යුනිවර්සිටි එකේ රග්බි රෙස්ලින් කරාටි තයිකොන්ඩෝ කියන ස්පෝර්ට්ස් හතරක් කරනවා ඒ කියන්නේ සාමාන්‍ය ස්පෝර්ට් හතරක් කරන්නේ එහෙම කරන්න හරි අමාරුයි යුනිවර්සිටි ලෙවල් එකේ මොකද හැමදාම අපිට ලෙක්චර්ස් තියෙනවා එතකොට ඇසයින්මන්ට්ස් ගොඩක් වැඩ තියෙනවා බාහිර ක්‍රියාකාරකම් ගොඩක් තියෙද්දි මම ස්පෝර්ට්ස් හතරක් කරලා සාමාන්‍ය යුනිවර්සිටි එකේ යුනිවර්සිටි එකේ කලස් දෙනවා ඒ වගේම ශ්‍රී ලංකා යුනිවර්සිටි කලස් කියලා ස්ලෝස කලස් දෙනවා ඒ ස්ලෝස කලස් එහෙම දෙන්නේ යුනිවර්සිටි එකේ කියන්නේ ෆස්ට් වෙන මොකක්රි ස්පෝර්ට් එකකින් ෆස්ට් වෙන ඕනේ නැත්තම් ටීම් ගේම් එකකින් නම් බෙස්ට් ඒ කියන්නේ හොඳම KPIs තියෙන අයට තමයි දෙන්නේ ඒක උඩ මම අර ස්පෝර්ට් හතරෙන්ම ස්ලෝස කලස් අරන් තියනවා යුනිවර්සිටි කලස් උත් ගොඩක් අරන් තියනවා හැම ස්පෝර්ට්ස් එකකින්ම ඒ වගේම යුනිවර්සිටි එකේ ස්පෝර්ට් කවුන්සිල් ප්‍රෙසිඩන්ට් රෙස්ලින් කැප්ටන් ඒ වගේම තව ගොඩක් තනතුරු දාලා තිනවා එක්ස්ට්‍රා කැරිකියුලර් අතින් ඒ ටික තමයි මම යුනිවර්සිටි එකේදී කරේ ඒ වගේම මේ මම මොනවත් සබ්ජෙක්ට් එකක් රිපීට් වෙන්නේ නැතුව ඩිග්‍රී එකත් කොහොම හරි ඉවර කරගන්නවා හරි කාලය ඇතුළත සමහර ඒ කියන්නේ මොනවත් ඒ වගේ දේවල් නොකරපු අයත් ගොඩක් ෆේල් වෙනවා නමුත් මම මේ හැම දෙයක්ම කරගෙන යුනිවර්සිටි එකේ සෙකන්ඩ් අප එකක් උත් අරගෙන තමයි එලියට එන්නේ එහෙම තමයි මගේ යුනිවර්සිටි ජීවිතේ ගෙවුනේ. දැන් වගේ නෙමෙයි ඇත්තටම දැන් ඔයාලට නම් ගොඩක් ඔන්ලයින් ක්ලාසස් ඔන්ලයින් නේ තියෙන්නේ අපි දැන් යුනිවර්සිටි එක පටන් ගත්තාට අපිට ඒ කාලේ ලෙක්චර්ස් යන්න ඕනේ. එතකොට මම හැමදාම රෑ 12 1 වෙනකන් සමහරට රෙස්ටින් එහෙම ප්‍රැක්ටිස් තියෙන්නේ 11 12 වෙනවා ඉවර වෙද්දි. එහෙම තියලා තමයි මේ ආපහු කොහොම හරි assignments ඒ ටිකත් කරගෙන ඒ ටික කරගත්තේ. එතකොට මට ලොකු ලයිෆ් ස්කිල් එකක් හම්බුණා කොහොමද කාලය කලවනා කරගෙන කරන්න කියලා ඒ ස්පෝර්ට් බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක එතකොට ඒ මම බිසි වෙලා ඒ ගත්ත අත්දැකීම් එක්ක මට දැන් ජොබ් එකේ වුණත් මොකක් හරි හදිස්සි වැඩක් වුණත් මට ඒක ඉක්මනට මැනේජ් කරලා කරගන්න පුළුවන්කම කියන අත්දැකීම් වල හම්බුණා ස්පෝර්ට්ස් අතින් ඒ ටික තමයි මේ පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් විදිහට කියන්න තියෙන්නේ එකත් එක්ක මොනවද ඊට පස්සේ ප්‍රශ්න තියෙන්නේ ඔබතුමාගේ පාසල් අධ්‍යාපනය සහ විශ්වවිද්‍යාල අධ්‍යාපනය අපිට පැහැදිලිව කොහොමද කටයුතු කරගත්තේ කියලා. එතකොට දැන් ඔබතුමාට යුනික් වෙච්ච කරී පාත් එකක් හදාගන්න ඇතිනේ. නමුත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද අපේ යුනික් පාත් එක හදාගන්නේ කියන කාරණාව. එතකොට දැන්ට ලංකාවේ දින අධ්‍යාපන ක්‍රමයක් එක්ක විශේෂයෙන්ම තියෙන්නේ ඕලෙවල් ඒ ලෙවල් කරනවා යුනිවර්සිටි යනවා එළියට එනවා ගවර්මන්ට් ජොබ් එකක් කරනවා එහෙම නැත්නම් ප්‍රයිවට් ජොබ් එකක් කරනවා එතනින් එහාට ගිහිල්ලා අපේ එක සීමාවකට කොටු වෙලා ඉන්නේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමවේදය මෙහෙම තමයි හැදිලා තියෙන්නේ. එතකොට කොහොමද මේ අධ්‍යාපන ක්‍රමවේදය ඇතුලේ හරියට තමන්ගේ කරිය පාත් එක තෝරගන්නේ? කැම්පස් එකට යන්න කලින් එහෙම නැත්නම් යන්න බැරි වෙච්ච මිනිස්සුක් ඉන්නවා. ඒ අය කොහොමද යාළගේ කරිය පාත් එක තෝරගන්නේ? ඔව්. දැන් මම අධ්‍යාපන ක්‍රම ගැන කියනවනම් මම මේක මෙහෙම කියන්න ඕනේ ඇත්තටම ලංකාවේ තියෙන මිෂනාරි අධ්‍යාපන ක්‍රමයක් කියන එකක්. ඒ කියන්නේ අපි යටත් විජිත කාලයක් වෙලා ඒ කියන්නේ යටත් විජිතයක් වුණාට පස්සේ මේ
සරලව කියනවනම් සුද්ධ ලංකාවට ආවට පස්සේ යාලට යම්කිසි ජොබ් ටිකක් ඕනේ වෙනවා. ඒ කියන්නේ වෛද්‍යවරු එකටි ලෙඩ වෙද්දි වෛද්‍යවරු ඕනේ වෙනවා. එතකොට එයාලගේ ගිනුම් කටයුතු ඒව ටික තියාගන්න ගිනුම් කරන ඒ කට්ටිය ගණකාධිකරණ ශිල්පීන් ටිකක් ඕනේ වෙනවා. එතකොට තව ගත්තොත් ඉංජිනේරුවෝ ඕන වෙනවා මොන හරි එයාලගේ තියෙන යටිතල පාසකම් දිනු කරන්න. මෙහි මොන හරි එයාල තේ හදනවා නම් ඒවට අවශ්‍ය පාරවල් ටික හදාගන්න ඉංජිනේරුවෝ ඕන වෙනවා. එහෙම එහෙම එයාලට අවශ්‍යතා ටිකක් ඒ කියන්නේ ජොබ් රික්වයර්මන්ට්ස් ටිකක් එනවා මේ එයාලගේ යටත් විජිතයක් විදිහට ලංකාව පාලනය කරද්දී. එතකොට එයාලා ඉස්සරවම බලනවා එයාලගේ ෆස්ට් ඔප්ෂන් එක එයාලා දැන් UK වලින් මෙහෙට ගේනවා ගෙන්නන්න බලනවා. එතකොට බලද්දී එයාලට ලොකු කොස්ට් එකක් යනවා. යුනිට් කොස්ට් එක වැඩි. එතකොට කොස්ට් එක වැඩි හින්දා එයාලා තීරණය කරනවා මෙහි ඉන්න යම්කිසි පිරිසකට අපි අධ්‍යාපනය ලබා දෙනවා කියලා. ඒ අධ්‍යාපනයේ යාලා හදන්නේ යාලගේ වැඩ ටික කරගන්න ඕන විදිහට තමයි මේ ලංකාවේ අධ්‍යාපනය හදලා තියෙන්නේ. හැමෝටම ඒ කියන්නේ අලුතෙන් හිතන අලුත් චින්තනයක් නව නිපෙයුම් ඒව ටික හීන මොට කරලා තියෙන්නේ මේ අධ්‍යාපන ක්‍රමය තුළ. එතකොට කවුරු හරි දැන් හිතන්නකො පොඩි ළමෙක් ඉන්නවා පහවසි ශිෂ්‍යත්ව ලියන්න යනවා. හැබැයි එයා ගණන් හදන්න කැමති නැහැ. නැත්තම් එයා හැම වෙලාවෙම අඳින්නේ මොන හරි චිත්‍ර අඳිනවා. එතකොට දැන් අපේ අම්මලා තාත්තලා මොකද කරන්නේ? චිත්‍රපත අයින් කරලා උට ටොකු වෙන යන ගණන් උගන්වනවා. එතකොට එයාගේ තියෙන අර චිත්‍ර හැකියාව නැති වෙනවා. අර ඒ වගේ මේ අර ඒකත් එක්ක ලොකු දැන් ශිෂ්‍යත්ව කියලා දාලා ශිෂ්‍යත්වයට ගොඩාක් ફોකස් වුණාට පස්සේ අරයාගේ තියෙන මේ සහජ හැකියාවන් මොට වෙනවා. එතකොට එයා ශිෂ්‍යත්වයට එයාට බැරි දෙයක් තමයි එයා ගොඩක් ප්‍රගුණ කරන්න හදන්නේ. ඒ බැරි දෙයක් ප්‍රගුණ කරාම එයාට යන්න පුළුවන් මට්ටමක් තියෙනවා. යම්කිසි මට්ටමක් තියෙනවා. එතනින් එහාට එයාට කොච්චර මහන්සි වුණත් කොච්චර කැපකිරීම කරත් එයාට ඒකෙන් දියුණුවක් ලබා ගන්න බෑ. ඒකයි ලංකාවට ගොඩක් නව නිපෙයුම් මෙහෙම නැත්තේ. ඒ කියන්නේ අපි අලුතෙන් හිතන දේ මොට කරලා තියෙන මේ අධ්‍යාපන ක්‍රමයේ හින්දා. එතකොට මම කියන්නේ දැන් ඒ අධ්‍යාපන ක්‍රමයට දැන් අපි මොන වුණත් අපි දැන් මූණ දීලා මමත් මූණ දීලා ඉන්නවා ඔයාලත් මූණ දීලා දැන් අපිට ඒකෙන් මොකක් හරි ක්‍රමයකින් අපි ජය ගන්න එපායි. දැන් අපිට අපේ කැරිය පාත් එක අදා ගන්න ඕනේ. එතකොට අපි කරන්න ඕනේ මේකට අනුගත වෙලා හැබැයි මේ තියෙන රාමුවේ පිට පොඩ්ඩක් අපි හිතුවොත් අපිට අර ගොඩක් දෙනෙක් මේ රාමුවෙන් පිට හිතන්නේ නැති හින්දා අපිට ගොඩක් ලොකු දේවල් ළඟා කරගන්න පුළුවන්. දැන් ගොඩක් බිස්නස් එකක් ගත්තොත් එහෙම දැන් බිස්නස් කමිටියල ඕලෙවල් ලෙවල් පේල්ලයි මෙතන ඉන්නවා නම් එයාලා හිතන්න කොහොමද තමන් ගැන මේ කියන්නේ තමන්ට තියෙන දක්ෂතාවය ඇත්තටම හැංගිච්ච දක්ෂතාවය මොකද්ද කියලා තමන්ට තියෙන අවස්ථා මොනවද කියලා අඳුරගන්න. කියන්නේ තමන්ට තියෙනවා නම් මොකක්ද ස්ට්‍රෙන්ත් එකක් ඒ ස්ට්‍රෙන්ත් එක අඳුරගන්න. සමහර අයට පුළුවන් වෙන්නේ නැති චිත්‍ර අඳින්න සමහර අයට සින්දු කියන්න පුළුවන් ඒ සමහර අයට වඩු වැඩ කරන්න පුළුවන්. ඒ ස්කිල් එක අඳුර ගන්න. ඊට පස්සේ ඒක ඒ ස්කිල් එක අඳුරගෙන මේ ඊට පස්සේ වාගේ තියෙන වීක්නස් ටිකත් මොනවද කියලා අඳුර ගන්න. ෂෝට් ඇනලිසිස් එකක් කරන්න. එතකොට ඔයාට පුළුවන් කොයි පැත්තටද තමන්ගේ කැරිය එක තමන් කොහොමද ජීවනෝපාය හඳුනගන්නේ කියලා ඔයාලට පුළුවන් කරගන්න. ෂෝට් ඇනලිසිස් එකක් හදාගන්න. හදාගෙන ඊට පස්සේ ඒකට අනුකූලව මේ ෆස්ට් ස්ටෙප් එක තියන්න. දැන් තවදුරටත් ඉගෙන ගන්න කෙනෙක් නම් හොඳට ඉගෙන ගන්න පුළුවන් නම් එයා ඉගෙන ගන්න. ඒකත් හරි පාත් එක තෝර ගන්න ඕනේ. කියන්නේ මොනවද සයන්ස් පැත්තෙන් කරනවද නැත්නම් කොමර්ස් පැත්තෙන් කරනවද එහෙම කියලා හරියට හරිම පාත් එක හොයාගන්න. ඔයාගේ ඔයාම ඔයාගේ තියෙන හැකියාවන් ටික අභිධි කරගන්න ඕනේ කොහොමද කරන්නේ කියලා. ඒක තමයි මට දෙන්න තියෙන මේ පළවෙනි උපදෙස. අපි මොනව හරි ඩෙවලොප් කරන්න කලින් හරි දේද ඩෙවලොප් කරන්න. හරි දේද කියන්නේ තමන්ට ගැළපෙන දේද කියලා ගැළපෙන දේ තෝරගන්න එක තමයි මෙතන තියෙන ගන්න තියෙන වැදගත්ම දේ මම හිතන්නේ. හරි දේ තෝරගත්තොත් අපිට ඇත්තටම ලොකුට ඩෙවලොප් කරන්න දෙයක් නැහැ. ඕල්රෙඩි අපි ඩෙවලොප් වෙලා ඉන්නේ. ඇයි මොකද අපි ආස දෙන එක කරන්නේ. එහෙනම් හරි දේ හරියට තෝරගන්න කියන එක තමයි ඉල්ලන්නේ තියෙන්නේ. දැන් යුනිවර්සිටි යන්නේ ඉන්න අයගෙනුත් ඉල්ලන්නේ තියෙන්නේ ඒක. ඒ ලෙවල් ඕ ලෙවල් ෆේල් වෙලා ඉන්නෝ නම් ඒ කට්ටියගෙනුත් ඉල්ලන්නේ තියෙනවා. ආගේ ජීවනෝපාය නගා සිටව ගන්නවා මොනවද ජොබ් එකක් කරනවද නැත්නම් ව්‍යාපාරයක් කරනවද කියලා හරි දේ තෝරගන්න. තමන්ට පුළුවන් දේ තමන්ගේ පැෂන් එක ඒක ජොබ් එකක් විදිහට කරගන්න එක තමයි හොඳම දේ. ඒක තමයි දැයිෂන මට කියන්න තියෙන්නේ. තව මොනවද තියෙනවද? හරි ඒ කියන්නේ ඔබතුමාගේ ආන්සර් එක ඇතුලේ ගොඩක් දේවල් කිය වුණා. ඉතින් ඔබතුමාගෙන් තව කාලය ගන්න සිද්ධ වෙනවා. මොකද තව ප්‍රශ්න කීපයක්ම තියෙනවා. රැකියාවකට යන්න කලින් ඔව් කනාඩේ දෙයක් අපි ඩෙවලොප් කරගන්න ඕනේ. يعني
අපි දන්නේ නැහැ රැකියාවකට යනකොට මොන වගේ දයක්ද ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ කියලා. නමුත් අපි මොනවද අපේ පැත්තෙන් ඩිවලොප් කරගන්න ඕන රැකියාවකට යන්න කලින්? ඔව්. ඇත්තටම රැකියාවකට යන්න කලින් අපිට අර සොෆ්ට් ස්කිල් කියලා ටිකක් තියෙනවානේ. අපිට සාමාන්‍ය ඕනම රැකියාවකට ඒකට අර ජොබ් ස්පෙસિෆිකේෂන් එකේ තියෙනවා මොනවද අවශ්‍ය දේවල් කියලා. එතකොට මේ අවශ්‍ය දේවල් වලට සමහරට ඒක ජොබ් එකෙන් ජොබ් එකට වෙනස්. අපි දැන් හිතන්නකෝ කුලී වැඩකට යනවා නම් ඒක තියෙන වෙනම දෙයක්. එතකොට අපි වෙන ප්‍රොෆෙෂනල් ජොබ් එකකට යනවා නම් එතන තියෙන තව දෙයක්. එතකොට ඒ ප්‍රොෆෙෂනල් ජොබ් එක අර ස්මූත්ලි ගලා යන්නේ කියන්නේ කොහොම අපි දැන් ජොබ් එකට ගිහිල්ලා දැන් පුටුවේ අපේ පොසිෂන් එක හම්බුනාට පස්සේ අපි පුටුවේ ඉඳගත්තට පස්සේ කොහොමද ඊතුරු වැඩ ටික ස්මූත්ලි කරගන්න අපිට ඒ කියන්නේ ඩේ ටු ඩේ මොනවද තියෙන ඇක්ටිවිටීස් ඒවා ටික ස්මූත්ලි කරගන්න අපිට මොනවද ඕනි මොනවද සාමාන්‍ය IT skills ටික. එතකොට Excel Word ඒ ටික අනිවාර්යෙන් ඕනේ. එතකොට English knowledge එක ඕනේ. දැන් ගොඩක් මේ වැඩ කරන්න නම් English knowledge එක ඕනේ. එතකොට ඒ වගේ දේවල් අනිවාර්යෙන් ඩෙවලොප් කරගන්න ඕනි ජොබ් එකකට යන්න කලින්. ඒක ජොබ් එකකට විතරක් නෙමෙයි සමාජයේ ගැටෙන්න එතකොට සමාජය ආශ්‍රය කරන්නේ. ඒ වගේම ව්‍යාපාරයක් කරනවා නම් එතකොට ඒ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්නේ හැම දෙයකටම සොෆ්ට් ස්කිල් කියන එක ඕනි. දැන් Excel එකක් ගත්තොත් ව්‍යාපාරයක් කරත් අපිට ලාභ ගිනුම කර මොනවා හරි ගහලා ඒක මේ ඉක්මනට හදාගන්න Excel ටික ඕනි. අපිට data entry ටික ඒ ටික කරගන්න ඒ ටික ඕනි. එතකොට මොකක් හරි වෙන letter එකක් type කරගන්න අපිට word ටික ඕනි. එතකොට ඒක day to day life එකට අනිවාර්යෙන් ඕනි job එකකට විතරක් නෙමෙයි. ඒක job එකටත් ඕනි day to day life එකටත් ඕනි. එතකොට ඒවා develop කරගෙන ඒ ටික smooth කරගන්නවා කියන්නේ අපිට day to day life එකේදී හොඳ එක life skill එකක්. එහෙනම් ඒක life skill එකක් විදිහටත් job එක requirement එකක් විදිහටත් හැම දෙයකම මේ ඒක වැදගත්. එහෙනම් ඒක develop කරගන්න කියලා තමයි ඉල්ලන්නේ. ඒ වගේම සම්මුඛ පරීක්ෂණයක් අපි කිව්වොත් ඉන්ටර්විව් එකකට යන්න කලින් අපි මොන වගේ දෙයක්ද කරගන්න ඕනේ? يعني දැන් මෙතන ඉන්න පුළුවන් විශේෂයෙන්ම මේ මේ දවස්වල COVID-19 සිටුේෂන් එකත් එක්ක රැකියා නැහැ. ගොඩක්ම ආයතනවල රැකියා කප්පාදුවක් කරලා තියෙනවා. නමුත් විශේෂයෙන් කීප දෙනෙක් බඳවා ගන්නවා. නමුත් මෙතන ඉන්න පුළුවන් හෙට දවසේ රැකියාවකට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්. එහෙම කෙනෙක්ට මොන වගේ පණිවිඩයක්ද දෙන්න තියෙන්නේ? ඇත්තරම මේ දවස්වල රැකියාවකට යනවා නම් අපේ ඒ වගේ අපේ කම්පැනි වල පවා තනිකරම ඉන්ටර්විව්ස් යන්නේ ඔන්ලයින්. එතකොට ඔන්ලයින් හරියට පේස් කරන්නේ කොහොමද, ඩිජිටල් ප්ලැට්ෆෝම් එකේ කොහොමද ඒවා ස්මූත්ලි කරගන්නේ කියන ටික දැනගන්න ඕනේ. ඒකයි තව අපි ඉන්ටරැක්ට් වෙන්න නැහැනේ අපි. එතකොට පර්සනලිටි එක හොයාගන්න හරි අමාරුයි මේ වගේ ඉන්ටර්විව් ප්‍රොසෙස් එකට. එතකොට ඒ කට්ටිය බලනවා කොහොමද කැමරාවට ඒ ටික කොහොමද මේ එයාලා මුණ දෙන්නේ. එතකොට කොහොමද එයාලගේ කමියුනිකේෂන් ස්කිල් එක, ගොඩක්ම කමියුනිකේෂන් ස්කිල්ස් එහෙම බලනවා. එයාලා කොහොමද මෙයා අපිව කන්වින්ස් කරගන්නේ, මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් ඒක කොහොමද, ඒ කියන්නේ සමහර විට ප්‍රශ්නේම එයාලා හිතලා ඇහෙන්නේ නැතු වෙන සිග්නල් නෑ වගේ එහෙම පෙන්නන. එතකොට ඔයා ඒටි ඒක අහපෝ ක්ලැරිෆයි කරගන්න එතෝ නිකන් ඔහේ ආන්සර් එකක් දෙනවද අර ඒ වගේ ඒවා හිටම් බලනෝ සෑහෙන්නේ මේ වගේ. කියන්නේ අපිට ෆේස් ටු ෆේස් එකක් නැහැනේ. ඒතර ෆේස් ටු ෆේස් නැති වෙච්චාම අර ඒ තියෙන ස්කිල්ස් ටික, එතකොට ඒ තියෙන පර්සනලිටි ඒ ටික ඇත්තටම මෙයාගේ තියෙනවද කියලා බලාගන්න එයාලා විවිධාකාර උපක්‍රම භාවිතා කරනවා. එතකොට අපි ජොබ් එකේ තියෙන අපිට තියෙන වැඩ ගැන, එතකොට ජොබ් එකේ තියෙන බෑක්ග්‍රවුන්ඩ් එක මොකද්ද, ඒක මොනවද මේක ගැන කියලා හොඳ බෑක්ග්‍රවුන්ඩ් චෙක් එකක් කරන්න ඕනේ. එතකොට ඒවත් එක්ක හොඳට අපි මේ අපේ කැරියර් එක ගැන හොඳ මේ මම අවුරුදු ගානේ අවුරුදු පහකින් මෙතෙන් යනවා, මේ ජොබ් එකේ මෙතෙන් යනවා, ඒ වගේ අර ක්ලියර් අයිඩියා එකක් තියෙන්න ඕනේ කැරියර් ලැඩර් එක කොහොමද අපි ස්ටෙප් බයි ස්ටෙප් නගින්නේ කියලා. එතකොට කොහොමද මම ෂනලි මේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් ටික කොහොමද මම මේක ගොඩනගා ගන්න, ඒ වගේම ඇකඩමික් ක්වොලිෆිකේෂන් ටික කොහොමද ඒක පැරලලි යන්න ඕනේ. දැන් හිතන්නකෝ මේ මම බැචලර් ඔෆ් ඩිග්‍රියක් කරනවා කියලා, ඒ ඩිග්‍රිය කරනවා ඊට පස්සේ මම අහපව් කරනවා ඒ ගමම MBA එක. අර එහෙම තේරුමක් නැහැ. ඒ අරකත් ඇකඩමික් මේකත් ඇකඩමික්. ඒත් එක්ක අපි දැන් හිතන්නකෝ කොමර්ස් පැත්තෙන් අයිකෝ ඇකවුන්ටින් නම් චාර්ටඩ් හරි මොන හරි සීමා එක ඒ වගේ මොකක් හරි ෆලෝ කරන්න ඕනේ.
මාකටින් පැත්තෙන් නම් slim cim ඒ වගේ එකක් follow කරන්න ඕනේ නැත්තම් banking වගේ පැත්තකින් යනවා නම් banking ඒ වගේ මොන හරි professional qualification එකක් අනිවාර්යෙන් follow කරන්න ඕනේ අර academic qualification එකකුත් එක්ක ඒක තමයි මේ job එකකට යද්දී තමන් අර හදා ගන්න ඕනේ දේවල් ඒකයි අර soft skill ටිකයි ඒකයි ගොඩක්ම confidence එක එතකොට ඒ ටික ගොඩක් අදා ගන්න වෙනවා ඉතින් මේ වගේ digitally කරන interview එකදී හරි ඒ වගේම මට ඊළඟ ප්‍රශ්න විදිහට ඔබතුමාට යොමු කරන්න තියෙන්නේ අපි ආයතනයකට ගියාන් පස්සේ ඒ කියන්නේ අපි මෙතන ඉන්න පිරිස ඉස්සරහට රැකියාවකට යන්න ඉන්න පිරිසක් වෙන්න පුළුවන් නැත්නම් තමන් ව්‍යාපාරයක් ආරම්භ කරන්න කෙනෙක් වෙන්නත් පුළුවන් එතකොට ඒ කොතන හිටියත් අපි අපිව පොසිෂන් කරගන්නේ කොහොමද ඒ කියන්නේ අපේ ටොපික් එක තමයි බ්‍රෑන්ඩ් යුවර්self කියන එක එතකොට අපි අපිව බ්‍රෑන්ඩ් කරගන්න ඕන එතකොට අනිත් අයගෙන් යුනික් වෙන්න ඕන අපි ආයතනයකට ගියත් අනිත් අයගෙන් යුනික් වෙලා පේන්න ඕන දැන් ඔබතුමාම ගත්තොත් ආයතනෙන්න සේම් පොසිෂන් වල අයත් එක්ක ඔබතුමාගේ තියෙන විශේෂ යුනික් මොනවාද යුනික්නස් මොනවාද ඒ වගේ අපිට පණිවිඩයක් දෙන්න පුළුවන් නම් හරි ඕනම ජොබ් එකක් අර ඉන්ටර්නල් පොලිටික්ස් කියලා තියෙනවනේ සාමාන්‍යයෙන් ජොබ් එකක් ගත්තොත් එහෙම ඒක සමහර විට ස්ට්‍රැටජික් ලෙවල් එකේ තියෙන උඩම පොසිෂන් එකක් වෙන්නත් පුළුවන් නැත්නම් සාමාන්‍ය කෝඩිනේටින් පාර්ට් එකක් වෙන්නත් පුළුවන් නැත්නම් එක්සිකියුෂන් ලෙවල් එකේ නැත්නම් එක්සිකියුටිව් ලෙවල් එකේ නැත්නම් ඊටත් යට මොකක් හරි පොසිෂන් එකක් වෙන්නත් පුළුවන් නැත්නම් එදිනෙදා ජීවිතයේ තියෙන කුලි වැඩක් හරි නැත්නම් අතුපතු ගන්න ඒ වගේ වැඩක් වෙන්නත් පුළුවන්. ඒ හැම එකම තියෙනවා ඉන්ටර්නල් පොලිටික්ස් කියලා දෙයක්. ඒ කියන්නේ හිතන්නකෝ කෙනෙක් හැමදාම එකම ජොබ් එකක් කරනවා. එතකොට එයා නැතුව සමහර ටික කාලයක් ඇද්දී එයා නැතුව ඒ ජොබ් එක කරගෙන යන්න බැරි තරමට එයා ඒ ආයතනයට සේවයක් කරලා. දැන් හිතන්නකෝ එයා පස් දෙනෙක් ඉන්නවා එකම ජොබ් එක කරන්නේ. හැබැයි තව කෙනෙක් ඉන්නවා එයා හැම වෙලාවෙම දැන් මම ඉන්නවා නම් එක්සිකියුටිව් ලෙවල් එකේ මට උඩ කෙනා මැනේජීරියල් ලෙවල් එකේ තියෙන ඒවත් මම හැම වෙලාවෙම දන්නවා. දැන් හිතන්න පස් දෙනෙක් ඉන්නවා එක්සිකියුටිව් ලෙවල් එකේ එකම ජොබ් එක කරන්නේ එක මැනේජර් කෙනයි ඉන්නේ කම්පැනියට. එතකොට පස් දෙනා ඉන්නවා දැන් හිතන්නකො දර්ශන කියලා දර්ශන කියන එක නම් හැම වෙලාවෙම මැනේජර්ගෙන් අහනවා මොනවද කරලා දෙන්න ඕනේ මොන හරි කියන්නේ එයා මැනේජර් මොන හරි දවසක් හරි පැයක් හරි එන්න බැරුණොත් එහෙම දර්ශනට වැඩේ පවරනවා අර එහෙම අර එයා හදා ගන්නවා යම් කිසි තමන් අනිත් අයට වඩා යමක් කමක් කරන්න පුළුවන් එතකොට ඒ හදාගන්නේ කොහොමද එයා හැම වෙලාවෙම දැන් කැරියර් ලැඩර් එකේ යටම ඉන්නවා වුණාට එයා ඊළඟ ස්ටෙප් එක ගැන හැමදේම දැනුවත් ඒ කියන්නේ දැන් මැනේජර් කරන ජොබ් රෝල් එක එයා එකින් එක දන්නවා කොහොමද උදේ එන්නේ කියලාද මැනේජර් ඊටස් ඇවිල්ලා කෝල් කරනවද අරයට කෝල් කරනවද මෙයාට කෝල් කරනවද ඊටස් මොනවද එයා කරන වැඩ DM ට කතා කරනවා DM ගේ මොනවද කරගන්නේ එතකොට එයා මොනවද අප්‍රූවල් කරන්නේ එයා කාත් එක්කද මෙව කරන්නේ ඒ ටික අර පොෂියන් එකේ ඉන්දියට මැනේජර්ගේ ලෙවල් එකේ දේවලුත් එයා දන්නවා. එතකොට හිතන්නු කර ඉන්න මැනේජර් එකපාරටම මොකක් කර වෙලා එයාට ඔපචුනිටි එකක් ඇවිල්ලා වෙන තැනකට ගියා කියලා. එතකොට එතනට උඩින් ඉන්න එක්කනට අර මැනේජර් කියලා තියෙනවා. අරුණන් අවුලක් නැහැ. මේ එයාට පුළුවන් ඒ වැඩේ කරගන්න. එහෙම කියලා ඔයාව තමයි ඊළඟට ඒ පොෂියන් එකට අරයා රෙකමන්ඩ් කරන්නේ. එතකොට ඊළඟ ලෙවල් එකේ ඉන්න එක්කන ඊට පස්සේ ඉන්ටර්නලි හය කරනවා නම් ඔයාව තමයි ඊළඟ ස්ටෙප් එකට ඊළඟ පොසිෂන් එකට අනිවාර්යෙන් කන්සිඩර් කරන්නේ. අර අතන හතර දෙනා ඉදියත් මේ කොච්චර ඉදියට ඒක තේරුමක් නැහැ. ඔයාව තමයි රෙකමන්ඩ් කරන්නේ. මොකද ඔයා ඔල්රෙඩි ඒ ටික ඒ වගකීම දරලා තියෙනවා. ඒ වගකීම කරලා තියෙනවා. ඔයා ඒකට සුවිටබල් කියලා හැමෝටම පෙන්නලා තියෙනවා. එතකොට ඔයා තමයි ඒ පොසිෂන් එකට අනිවාර්යෙන් වෙන්නේ. ඒකයි ඒක එක විදිහක්. තව ක්‍රමයක් තියෙනවා ඔයා දැන් මොන හරි වාට තියෙනවනේ වගකීමක් ඒ වගකීම ඔයා හැමදාම එකක් හරියටම කරනවා හිතන්නකෝ දැන් ටොයිලට් සුද්ධ කරන කෙනෙක් කියලා එයා හැමදාම දැන් සුද්ධ කරන අය පස් දෙනෙක් තුන් හතර දෙනෙක් ඉන්න කෙනෙක් මිදුලතු ගානවා අනිත් එක්කන ටොයිලට් හොදනවා අනිත් එක්කන මොන හරි කරනවා කියලා ඔයා ටොයිලට් තමයි ඔබ දන්නේ එතකොට ඔයා ටොයිලට් හොදන එක හැමදාම ඔයා හරියටම ලස්සරට කරනවා එතකොට ඒක කාටවත් හයිලයිට් වෙන්නේ නැහැ ඔයා ලස්සනට කරනවා ඔන්න මැනේජර්ස්ලාත් එනවා ඔෂ් රූම් එකට යද්දී හොඳට තියෙනවා හැබැයි එක දවසක මේ
ඔයා එන්නේ නැහැ. ඔයා එන්නේ නැහැ. මේ මැනේජර් කාට හරි වෙන කෙනෙකුට බාර දෙනවා ඔබ. ඒක බාර දුන්නට ඒ වැඩේ අර දැන්. දැන් ඔයා දිග කාලයක් ওই වැඩේ හරියටම කර කර ඉද්දී අනිත් අය අතරෙත් යනවා පොඩි ප්‍රචාරයක් යනවා මේකක් යනවා. මේ ඔයා තමයි ටොයිලට් හොදනවා අරු තමයි උට තමයි පුළුවන් එහෙම කියලා අර මෙන්ටලි යනවා ඔයා තමයි පුළුවන් කිය. එතකොට අර මේ පුළුවන් කියන එක හැමද වෙලාවෙම ගියාට පස්සේ ඔයාට ඒක මේ නිකම්ම ඔයාව ඒකට පොසිෂන් වෙනවා. ඔයාට තමයි පුළුවන් කියලා ඒක පොසිෂන් වෙනවා. එතකොට මේ ඔයාව ඔයා ආවෙ නැති දවසට අනිත් අය ඕල් ටික කරේ නැතුවම ඔයාව නිකම්ම හයිලයිට් වෙනවා. මෙයා නැතු අර වැඩේ වෙලා නැහැ. මෙයා සෑහෙන වටින පුද්ගලෙක් මේ කම්පැනිට කියන එක අනිවාර්යෙන් එනවා. ඒකයි ඔයා අනිත් අයට වඩා ස්කිල්ස් අතින් වැඩි වෙන්න ඕනේ. සොෆ්ට් ස්කිල්ස් ටික හොඳට දියුණු වෙන්න ඕනේ. එතකොට ඉංග්‍රීෂ් ඒ නොලෙජ් එක ඒ ටික හොඳට තියෙන්න ඕනේ. ඒ ඉක්මනට ඉගෙන ගන්න ඕනේ. කියන්නේ හැමෝටම හැමදේම පළවෙනියට බෑනේ. හැබැයි ඉක්මනට ඉගෙනගෙන කියන්නේ මොන හරි ජොබ් එකේ තියෙන දේවල් ඉක්මනට ඉගෙන ගන්න ඕනේ. අනිත් අයට ඉක්මනේ ඒකෙන් ඔයාව පොෂන් කරන්න පුළුවන්. මෙයා ඉක්මනට ඉගෙන ගන්න හොඳ රෙසිලියන්ස් එකක් තියෙනවා. මෙයාට ඕනේ ඕනේ චේන්ජ් එකකට ඇඩැප්ට් වෙන්න පුළුවන්. මොටිවේට් self motivate අනිවාර්යෙන් යා motivate අනිත් අයවත් motivate කරනවා. හොඳ leadership qualities තියෙනවා. ඒ වගේ දේවල් වලින් ඔයාව අනිත් අයට වඩා මේ කම්පැනි ඇතුලේ හොඳ තැනක position කරගන්න පුළුවන්. එතකොට මොකක් හරි opportunity එකක් එද්දී ඔයාව consider වෙන ප්‍රමාණය වැඩි. ඒ ටිකට අර soft skills ටික අනිවාර්යෙන් හොඳට තියෙන්න ඕන. ඒ ටික තමයි. බොහොම ස්තුතියි ඔබතුමාට ඒ වගේ කාලයක් කරන් මේ ප්‍රශ්නෙට උත්තර දුන්නට. ඊළඟට අපිට අහන්න තියෙන්නේ දැන් ගොඩක් රැකියාවලට යනකොට අපි බලනවනේ අපේ පෝර්ට්ෆෝලියෝ එක. ඒ කියන්නේ අපි Facebook, LinkedIn මේ වගේ අපි සෝෂල් මීඩියා පාවිච්චි කරන විදිය මේ වගේ දේවල් ගොඩක් කම්පැනිස් වලින් හොයනවා. අපි දන්නට දන්නට සමහර කම්පැනිස් තියෙනවා අපේ සෝෂල් මීඩියා කියන්නේ Facebook එක පවා රිවිව් කරන දැන් තියෙනවා අපේ බිහේවියර් එක හඳුනා ගන්න. එතකොට ඒ වගේ දේවල් පාවිච්චි කරද්දි එතකොට ඒ සම්බන්ධයෙන් මොන වගේ දෙයක්ද ඩබල් දෙන්න තියෙන අදහස? ඔව් ඇත්තටම ඉස්සර ගොඩක් පැරණි ක්‍රමයේ තමයි පොලිස් රිපෝට් එකක් ගේන එක. දැනුත් ඒක ඇත්තටම කරනවා. පොලිස් රිපෝට් එකක් ගේනවා. ඒ වගේ දේවල් අර ඉස්සර ඉඳන්ම කරපු හින්දා කරනවා. හැබැයි දැන් ගොඩක් කම්පැනි ගොඩක්ම ලින්ක්ඩ්ඉන් ප්‍රොෆයිල් එකක් තියෙනවා නම් ඒක ගැන ගොඩක් සැලකිලිමත් වෙනවා. දැන් අපිට අපේ ලින්ක්ඩ්ඉන් ප්‍රොෆයිල් එකක් තියෙනවා නම් අපිට ඒක ගොඩක් ඒකෙන් ගොඩක් ඇඩ්වාන්ටේජ් ගන්න පුළුවන්. අපිට ලින්ක්ඩ්ඉන් ලර්නින් තියෙනවා. එතකොට ලින්ක්ඩ්ඉන් ලර්නින් යූස් කරගෙන අපිට අපේ ලින්ක්ඩ්ඉන් එකට අපේ තියෙන මේකට ගොඩක් කෝසස් අපි ෆලෝ කරලා ඒ වගේ සර්ටිෆිකේට් ටික ඇඩ් කරගෙන අපේ ලින්ක්ඩ්ඉන් ප්‍රොෆයිල් එක හොඳම තත්ත්වයකට වර්ධනය කරගන්න පුළුවන්. අපිට ඒ කෝසස් ඔන්ලයින් කෝසස් කරලා ඒ සොෆ්ට් ස්කිල්ස් වලට ඇඩ් කරගන්න පුළුවන්. දැන් Excel කෝස් එකක් තියෙනවා පැය ගානක. ඒ ගාන තියලා ඒකේ එක්සෑම් එක කරලා ඒක සර්ටිෆිකේට් එක අරගෙන අපි ඒක LinkedIn එකට ඇඩ් කරොත් එහෙම අපි එතකොට එතන ලෙවල් එක වැටෙනවා අපේ Excel expert, Word expert. එතකොට මේ කෝස් එක ඒක කම්ප්ලීට්. එතකොට අපි අර දැන් අපේ තියෙනවනේ මේ ඩිග්‍රී එක කම්ප්ලීට්, මේක කම්ප්ලීට්, මේක කම්ප්ලීට් කියලා අපේ ඇඩ් වෙලා තියෙනවනේ යම්කිසි මොනවාරි ටිකක්. ඒ වගේ LinkedIn ප්‍රොෆයිල් එකෙත් අපිට ඇඩ් කරගන්න පුළුවන් LinkedIn Learning වගේ ඒ ටික කරගත්තනවා. දැන් ගොඩක් කම්පැනිස් ඒ කියන්නේ ප්‍රයිවට් කම්පැනිස් වලට අපිට ඒක ෆ්‍රී ඇක්සස් දීලා තියෙනවා. දැන් අපේ කම්පැනි ගත්තත් ෆ්‍රී ඇක්සස් දීලා තියෙනවා. මාසෙකට අනිවාර්යෙන් ඒ LinkedIn කෝස් එකක් අපිට ඇසයින් කරනවා. අපි ඒක අනිවාර්යෙන් ඒ මාසය ඇතුළත කරන්න ඕනේ. කරලා සර්ටිෆිකේට් එක යවන්න ඕනේ. අර නැත්නම් අපේ ඊමේල් ඇක්සස් නැති කරනවා. අර ඒ වගේ බලෙන් හරි උගන්නන කම්පැනිස් තියෙනවා. හැබැයි ඔයා හිතලම තමන් මේ වගේ දෙයක් මේ ඇක්ටිවේට් කරගෙන ඒ වගේ දෙයක් කරගෙන ඉන්නවා කියන්නේ මාකාරි කම්පැනි එකෙන් ඔයාගේ LinkedIn ප්‍රොෆයිල් එක බැලුවත් එයාට ගොඩක් ඉම්ප්‍රෙස් වෙනවා. මෙයා ගොඩක් ඉගෙන ගන්න කැමති. මෙයාට මෙච්චර දේවල් කම්ප්ලීට් කරලා තියෙනවා. ඒ කම්ප්ලීට් කරලා තියෙන දේවල් ඒ වගේ ඇඩ්වාන්ටේජ් එක අනිවාර්යෙන් අපේ කම්පැනියට ගන්න පුළුවන්. අපේ කම්පැනියට තමයි මෙයා හොඳ නොලෙජබල් පර්සන් කෙනෙක් රික්‍රූට් කරාම ඒක වාසිය එන්නේ අපේ කම්පැනියට. එයාගෙන් තියෙන එයාගේ යුනික්නස් එක එයාට තියෙන ස්කිල් එක හැම දෙයක්ම අපේ කම්පැනියේ ලාභ උපරිමය කර ගැනීම සඳහා යොදා ගන්න පුළුවන් කියන මතය එයාලගේ ඔළුව තුළ හැදෙනවා. අර ඒ වගේ
කියන්නේ ඕනම කම්පැනියක් ගොඩක් ඒවා ලාභ අරමුණු කරගන්නේ පවත්වාගෙන යන්නේ එතකොට එම්ප්ලොයි කෙනෙක්ට ගෙවන මුදලට හරියන්න එයා ලොකු වැඩ කොටසක් කරනවා නම් එයාගේ ඉෆිෂන්සි එක වැඩි නම් තමයි ඔයාලව ගොඩ කාලයක් රිටෙන්ෂන් එක වැඩි වෙන්නේ කම්පැනි. ඔයා කම්පැනිට අලුත් දේවල් කරනවා කොස්ට් කොස්ට් එක අඩු කරලා කොස්ට් කටින් කරලා ලාභය උපරිම කරන් දායක වෙනවා. නැත්තම් මොකක් හරි අලුත් ක්‍රමයක් හොයාගෙන ඒ ක්‍රමය තුලින් මොන හරි කොස්ට් එක අඩු කරලා ව්‍යාපාරයට යම්කිසි දායකත්වයක් ලබා දෙනවා. නැත්තම් මොන හරි හොරකම් වංචා වගේ දෙනවා නම් ඒව ටික අල්ලලා දෙනවා. ඒකවුන්ටන්ට් කෙනෙක් නම් මූල්‍ය වංචා ටික අල්ලලා දෙනවා. එහෙම අර මොන හරි හොඳ ස්කිල් එකක් තියෙන පර්සන් කෙනෙක් තමයි කම්පැනි එක කවදා හරි උඩට යනවා නම් අනිවාර්යෙන් උඩට යන්නේ. ඒ හින්දා ඒ ටික කරගන්න අර වගේ ස්කිල්ස් ටිකක් තියෙනවා කියලා ඔයාව පොෂන් කරගන්න එක ගොඩක් වටිනවා. ඒකට තමයි ඒ වගේ ලින්ක්ඩින් ලෑනින් වගේ තියෙන්නේ. ගොඩක් Facebook එහෙමත් බලනවා සමහර කම්පැනිස්. හැබැයි ඒකෙන් ලොකු මේකක් ගන්න නැහැ. ඒක කොහොමද සෝෂල් මීඩියා කියන්නේ සෝෂල් මීඩියා වල නිකන් නෝමල් එකක් නේ. Facebook කියන්නේ හැමෝටම තියෙනවා. ඒක ඇත්තට ලොකෝට ප්‍රොෆෙෂනල් ලෙවල් එකකින් බලන්නේ නැහැ. සාමාන්‍යයෙන් මොකද්ද යාගේ මතය, මොකද්ද යා මොන වගේ thinking pattern එකක්ද තියෙන්නේ කියලා බලන්න Facebook බලනවා. හැබැයි LinkedIn නම් අනිවාර්යෙන් බලනවා. LinkedIn profile එකක් දැම්මම නැති අය Facebook නම් හැමෝම ඉන්නවනේ. LinkedIn එකක් අනිවාර්යෙන් start කරලා ඒක හොඳට grow කරගෙන යන්න ඉස්සරහට තවත් ඕක වැදගත් වෙයි. ඒක තමයි කියන්නේ. හරි රැකියාව සම්බන්ධයෙන් ඔබතුමන්ගෙන් තව එක ප්‍රශ්නයක් අපට අහන්න තියෙනවා. ඒක තමයි අපි රැකියාවකට යනකොට අපි මුලින්ම යන්නේ අපි හිතමු ට්‍රේනින් යනවා කියලා. එතකොට අපි බලාපොරොත්තු වෙන සැලරි එකක් තියෙනවා. ට්‍රේනින් කනෙක්ට් ගෙවන්නේ සාමාන්‍යයෙන් අපි හිතමු 15000ක් හෝ 20000. නමුත් අපිට කාලයක් යනකොට වැඩ ප්‍රමාණය වැඩි වෙන්න අපිට අපි බලාපොරොත්තු වෙන සැලරි එකට වඩා අපි දෙයක් බලාපොරොත්තු වෙනවා. يعني ඉහළ වැටුපක්. නමුත් ආයතන පැත්තෙන් අපිට ලොකු වැටුපක් ලබා දෙන්නේ නැහැ. නමුත් අපි ඉවසීම නැතුව අපි සාමාන්‍යයෙන් ප්‍රායෝගික තත්ත්වය තමයි ලංකාවේ ප්‍රධාන වශයෙන්ම වෙන්නේ අපි රැකියා අතර මාරු වෙන එක. එතකොට නමුත් අපේ අඛණ්ඩ වේ ආයතනයේ අපේ වසර 3කවත් අඩුම සේවා කාලයක් නැහැ. එතකොට ඒක හේතු වෙනවා ඊළඟ රැකියාවට යනකොට අපේ සර්විස් එක අඩුම එක ආයතනයක වසර 3ක් හෝ නැති එක අපිට ඊළඟට ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. අන්න ඒ හේතුව ඒක කොහොමද අපි මඟහරවා ගන්න. එතකොට රැකියාවකට යන්න අලුතින් යන්න ඉන්න පිරිසක් මෙතන ඉන්න පුළුවන්. ඒ වගේ කෙනෙක්ට මොන වගේ ආදර්ශයක්ද ඔබතුමාන්ට දෙන්න පුළුවන්? ඇත්තටම මට කියන්න තියෙන්නේ සැලරි එකට වඩා පළවෙනි ජොබ් එකේදී ඔයාට තියෙන වැඩ, ඒ කියන්නේ ඔයාට තියෙන වගකීම මොකද්ද මෙතන? ඔයාට ලොකු වගකීමක් දීලා තියෙනවා. ඔයාට ඔයා accountant කෙනෙක් නම් ඔයාට P&L එකක් හදන්න වගේ දීලා තියෙනවද? නැත්නම් ඔයා වෙනම marketing පැත්තෙන් යනවනම් ඔයාට marketing skills වර්ධනය කරගන්න තරම් ඒ ජොබ් එකේ තියෙන capacity එක ඇතිද? ඒ ගැන හිතලා ඔයා ජොබ් එකට යන සැලරි එක ගැන first job එකේ හිතන්න මෙපා. ඔයා ඔයා මේ ඔයා හිතන්න ඕනේ ඔයාගේ development එක. ඔයා හිතන්න ඕනේ මේ job එක හරියට වාට ඩිග්‍රියක් වගේ. ඔයා සල්ලි දීලා ගන්න ඩිග්‍රියක් වගේ කියලා හිතන්න පළවෙනි job එක. එතකොට එතනින් ගන්න පුළුවන් උපරිම දේ ඔයා ගන්න. පළවෙනි job එක හොඳට මහන්සිලා කරන්න. හැම අස්සක් මුල්ලක්ම තියෙන හැම ගැටලුවක්ම තියෙන හැම දෙයක්ම ඒ ඔයාට ඒ දැන් ඔයා ට්‍රේනි කෙනෙක් විදියට යන්නේ. එතකොට ඔයා අතින් පොඩි වැරද්දක් වුණත් ලොකුවට ඒක කම්පැනි එක හිතන්නේ නැහැ. එතකොට ඔයාට හොඳ මේකක් තියෙනවා. ඔයාට ප්‍රීලි ඒක මොනවද තියෙන වගකීම් ටික මොනවද මේක වුණොත් මේක කොහොමද වෙන්නේ කියලා හැම අස්සක් මුල්ලක්ම ඉන් ඇන් අවුට් ඔක්කොම දැනගන්න. අනිවාර්යෙන් ඒ ජොබ් එකේ තියෙන ඔක්කොම 100%ක් ඒ ජොබ් එකේ ඔයාට තියෙන වගකීම් ටික දැනගෙන ඊළඟ පොෂන් එකේ තියෙන වගකීම් ඊට පස්සේ ඔයා යන්න හිතන් ඉන්න තැන මොකද්ද ඔයාගේ ටාගට් එක මේ කාලේදී කොයි කාලේදීද මම මෙතන යන්නේ මේ ජොබ් එකේ කොච්චර කාලයක් ඉන්නවද මට මේක පර්මනන්ට් වෙන්න පුළුවන්ද පර්මනන්ට් වෙන්න බැයිද පර්මනන්ට් වෙනව නම් මම කොතන පොසිෂන් එකද පර්මනන්ට් වෙන්නේ ඒකට කරන්න ඕනේ වැඩ ටික මොකද්ද කියලා ඩෙන්ටිෆයි කරගන්න ඒ කරගෙන ඊට පස්සේ ඒකට අවශ්‍ය සේරම වැඩ කටයුතු ටික සොෆ්ට් ස්කිල් මදි නම් ඔයා බලන්න මේ ජොබ් ඒ ජොබ් රෝල් එකේ කොච්චර දෙයක් වැඩ කොටසක් තියෙනවා ඒකට ඕනේ Excel ද නැත්නම් වෙන English ද මොනවද ඕනේ skills ටික ඒකට academic qualification කොච්චර ඕනේද professional qualification කොච්චර ඕනේද කියලා ඔයා ඒ target එක mind map එකක් විදිහට තියාගෙන ඒ ටික මේ අවුරුදු දෙකකින් නම් ඔයාගේ training period එක ඉවර වෙන මේ training period එක ඉවර වෙන කාලෙට ඔයා නැතුව ඒ job role එක ඒ
කර ඔයා කරපු වගේ ගේම් ටික කරන්න වෙන කෙනෙක් වෙන වෙන ට්‍රේනි කෙනෙක් ගෙනාවට බෑ ඔයාවම මේකේ පර්මනන්ට් කරගන්න ඕනි කියන තැනට වැඩ ටික කරන්න ඕනේ එතකොට අනිවාර්යෙන් ඔයාට පළවෙනි ජොබ් එකේම පර්මනන්ට් වෙන්න පුළුවන් ඔයාට ඔයාව ඩිමාන්ඩ් කරගන්න පුළුවන් ඔයාව ඔයාගේ කැරියර් එක ඔයාගේ නම ඔයාව කම්පැනිය උඩ තැනක පොසිෂන් කරගන්න පුළුවන් ඔයාව පර්සනල් බ්‍රෑන්ඩින් කරගන්න පුළුවන් ඔයාව බ්‍රෑන්ඩ් එකක් විදිහට ඐඩෙන්ටිෆයි වෙනවා හයිලයිට් වෙනවා කම්පැනි ඔයාව කියපු ටික කරනවා නම් ඒකට ඔයා හරියට ඐඩෙන්ටිෆයි කරගන්න ඕනේ ඒ ටික තමයි හරි අවසාන වශයෙන් තව එක ප්‍රශ්නයක් තියෙනවා ඒක රැකියාවෙන් පරිබාහිර වහන්න දෙන්නේ එතකොට දැන් අපි හැමෝම කියනවානේ රසාවක් විතරක් කරලා ජීවත් වෙන්න බෑ මේ දවස්වල කියලා එතකොට අපිට මොන වගේ දෙයක්ද එක්ස්ට්‍රා ඉන්කම් එකක් විදිහට කරන්න පුළුවන් අපි අනිවාර්යයෙන්ම ව්‍යාපාරයක් කරනවා නම් අපි රැකියාව අතහැරලාද ව්‍යාපාර කරන්න ඕන එතකොට සමහර වෙලාවට කෙනෙක් කියන්න පුළුවන් නෑ රැකියාවක් කරන්න එපා ව්‍යාපාරයක් කරන්න ව්‍යාපාරයක් කරලා තමයි ලාභ උපයන්න පුළුවන් ඒ වගේ එතකොට මෙතන ඉන්න පුළුවන් ව්‍යවසායකෙක් වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක් වෙන්න පුළුවන් නමුත් ඔහු රැකියාවක් හොයන්න නැති තත්ත්වයක් තියෙනවා එතකොට ඒ වගේ තත්ත්වයක් කොහොමද පැහැදිලි කරන්නේ විශේෂයෙන්ම මෙතන ඉන්න උපාධිධාරීන් විතර ඒ කියන්නේ මේ විශ්වවිද්‍යාලය යන්න ඉන්න පිරිස සහ ඒ පිරිසක් විතර නෙමෙයිනේ මම මුලින් සඳහන් කර ආකාරයට මේ මෙතන ඉන්නවා උසස් පෙළ විභාගයෙන් විශ්වවිද්‍යාල වරම් අහිමි වෙච්ච අය එතකොට ඒ අය බලාපොරොත්තු වෙන තමන්ගේ ගෙදර තියෙන ව්‍යාපාරෙන් ඩිවලොප් කරගන්න එහෙම නැත්නම් අලුතෙන් මොන හරි දෙයක් පටන් ගන්න ටෙක්නිකල් කොලෙජ් එකකට ගිහලා මොන හරි ඉගෙන ගන්න ඒ වගේ එතකොට කොහොමද මේ දෙක බැලන්ස් කරගන්නේ එයා එතකොට රැකියාවකට යන ගමන් එයා කරන්නද සුදුසු ඒ වගේ තත්ත්වයක මොන හරි එහෙම අදහසක් දෙන්න පුළුවන් නම් වටිනවා මම හිතන්නේ මේ වෙලාවේ ඔව් ඇත්තම මේ මක්කරි ව්‍යාපාරයක් කරනවා නම් ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ මම හිතන විදිහට ලෝකේ තියෙන හැම ව්‍යාපාරයක්ම දියුණු වෙලා තියෙන ව්‍යාපාරයක් පටන් අරගෙන තියෙන්නේ ලාභ අරමුණු කරන ගැනීම නෙමෙයි ඉස්සෙල්ලා ඔයා ලාභය ගැන හිතන්න එපා හැබැයි මිනිස්සුන්ගේ අවශ්‍යතාවයක් සහ ඕමනාවක් ඒ කියන්නේ දැන් හිතන්නකො මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා දැන් මං ඉන්න තැන කඩයක් නැහැ ළඟ ගොඩක් දුර කඩයක් තියෙන්නේ හරි අමාරුවෙන් මිනිස්සු ලොකු ගැටලුවකට මුහුණ පාලා ඉන්නවා මේ ටිකේ කඩයක් නැති හින්දා ඒ ගැටලුවට උත්තරයක් දෙන ව්‍යාපාරය තමයි ලංකාවේ ලෝකේ ඕනම තැනක දිනු වෙලා තියෙන්නේ මොකක් හරි ගැටලුවක් තියෙනවා මිනිස්සු දුකෙන් ඒ කියන්නේ ඒක ෆුල්ෆිල් කරගන්න බැරුව ටිකක් අමාරුවෙන් ඉන්නවනම් ඒ අමාරු දේ නැති කරලා එයාට ජීවිතේ ලේසි කරන මොකක් හරි දැන් හිතන්නකො ඉස්සර මිනිස්සු අමාරුවෙන් රෙදි හේදුවා ඒකට රෙදි හොදන මැෂින් එකක් ගෙනාවා අර අමාරුව නැති වුණා ඉස්සර මිනිස්සු අමාරුවෙන් මොන හරි පිටි කෙටුවා මෙව්වා කරා ඒකට බ්ලෙන්ඩර් එකක් හැදුවා අර ඒ වගේ ලයිෆ් එකට මොකක් හරි සොලූෂන් එකක් දෙන නැත්තම් ලයිෆ් එක ඊසි කරන ඒ වගේ දෙයකට අනිවාර්යෙන් බිස්නස් අයිඩියා එක ඒ වගේ දෙයක් කරගන්න ඒකයි බිස්නස් එකක් ආරම්භ කරනවා නම් හිතන්නකෝ ඔයා සිල්ලර කඩයක් දාන්න ඉන්නවා කියලා ඔයා අනිවාර්යෙන් මාස 6ක්වත් අවුරුද්දක්වත් සිල්ලර කඩේක වෙන කෙනෙක්ගේ කඩේක වැඩට ගිහිල්ලා ඒ එක්ස්පීරියන්ස් එක ගන්න ඉන් ඇන් අවුට් සිල්ලර වෙලඳාම ගැන දැනගන්න නැතුව ඔයා එකපාරටම සිල්ලර කඩයක් දාගත්තොත් ඔයා මාකටිං මෙව ප්‍රොපගන්ඩා වලට රැවටෙනවා ඔයාට බෝනස් ස්කීම් දීලා මාකටිං කරන අය වාව රවට්ටන එතකොට ඔයාට අර ණය ගෙවා ගන්න බැරුව ඔයා ණයකාරයෙක් වෙලා කඩේ වහලා අර අවුරුදු ගානක් හම්බ කරගත්ත දෙයත් නැති කරගෙන තමයි වෙන්නේ. එතකොට බිස්නස් එකක් හරි මොනා හරි ගන්නවා නම් ඒකට තියෙන්න ඕනේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. මොනවා කිව්වත් එක්ස්පීරියන්ස් එක සල්ලි වලට ගන්න බෑනේ. එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන් එක්ස්පීරියන්ස් එකක්. ඒකට අනිවාර්යෙන් මොනා හරි ඔයා ඒ වගේ ක්‍රියාවක නිරත වෙලා ඒකේ තියෙන හැම ඒ කියන්නේ මොකක් හරි තියෙන ගැටලු ටික ඔයා විඳලා ඒවට උත්තර ඔයා කවදාරි හොයලා තියෙන්න ඕනේ. ඔයාගේ ජොබ් එක ඔයාගේ ව්‍යාපාරයක් කරන්න කලින් අනිවාර්යෙන් සාර්ථක වෙන්න නම් මොකක් හරි ඒ වගේ රැකියාවක නිරත වෙලා ඊට පස්සේ ඔයාම ව්‍යාපාරයක් පටන් ගන්න එක තමයි හොඳ මගේ මතය. හරි එතනම අද දවසේ අපේ ස්මාර්ට් ඇකඩමි එකත් එක්ක මේ විදිහට රසවත් උත්තර කීපයක් දෙන්න අපේ අහපු ප්‍රශ්න වලට ඔබතුමා කලින් සූදානම් නැතත් ඒ දුන්නු පිළිතුරු වලින් මම හිතන්නේ මෙතන ඉන්න පිරිසට ගොඩක් දේවල් ලැබෙන්න ඇති. ඉතින් ඒ සම්බන්ධයෙන් විශේෂ ස්තුතියක් කරනවා අවසාන වශයෙන් මොන වගේ දෙයක්ද ඔබ ලබා දෙන්නේ මෙතන ඉන්නවා මේ
මම කලින් කිව්වා විශ්වවිද්‍යාලේ යන්න ඉන්න අය ඉන්නවා විශ්වවිද්‍යාලවල ඉන්න පිරිස ඉන්නවා සහ දැනට මුකුත් නොකර අපි කිව්වොත් රැකියා සොයන පිරිසක් මෙතන ඉන්න වෙන්න පුළුවන්. එතකොට ඒ අයට මොනවා හරි අමතර වශයෙන් ඔබතුමන්ට දෙන්න තියෙන පණිවිඩය කුමක්ද? පොදුවේ දෙන්න තියෙන පණිවිඩේ අවසාන වශයෙන්. ඔව් මට කියන්න තියෙන ඇත්තටම අර මම කිව්වේ මේ තමන්ට කරන්න පුළුවන් දේ ඐඩෙන්ටිෆයි කරගන්න ඉස්සරෝම. තමන් කවුද කියන එක, මම කවුද? ඔයාලා අද මේ මේ ප්‍රෝග්‍රෑම් එක ඉවර වෙලා විනාඩි 10ක් විතර ඇරගෙන ඔයාලා හිතන්න මම කවුද කියලා. ඔයා පොඩි කාලේ ඉඳන් මොන්ඩිසෝරි ඉඳන් ඔයාගේ මතකය ටික මතක ටික ආවර්ජනය කරලා බලන්න මම මොනවද ඒ කාලේ ඉඳන් කරේ කියලා. මට මම මොනවටද දක්ෂ වුණේ කියලා හිතන්න. මම 5 වසරේදී මම මොනවටද හිත ගියේ කියලා හිතන්න. අර ඒ වගේ ඔයා පොඩි කාලේ ඉඳන් බල්ලාගෙන ඇවිල්ලා ඔයාට යම්කිසි තැනක් මතුවෙයි, අයියෝ මට මේක ජීවිතේදී නැති වුණා, බැරි වුණා, මේ පැත්තෙන් ගියා නම් මට මීට වඩා ලොකු දෙයක් කරගන්න තිබ්බා නේද කියලා මාකර දෙයක් අහුවේ. ඊට සේදී අරගෙන ඔයා ඒක කොලයක ලියන්න, ලියලා බලන්න ඒකට මොනවද තියෙන අවස්ථා, මොනවද මොනවද මන් ඒක දැන් මේ දැන් මේකට පරක්කු වැඩිද, මේකෙන් මට මොනිටරි මොනහරි මුදල් මේ වශයෙන් ලාභයක් ලබා ගන්න පුළුවන්ද මේක ඉස්සරහට මම මේකම කරොත්. ඊට පස්සේ බලන්න මේකෙන් මට තියෙන සමාජ පිළිගැනීම කොහොමද, මගේ කාල කළමනාකරණය මේකට කරන්න පුළුවන්, දැන් තියෙන ජොබ් එකත් එක්ක මේක පුළුවන්ද කරගෙන යන්න, ඒ වගේ දේවල් ටිකක් බලලා ඔයා ඒකට හොඳ මේ හොඳ කාලයක් යොමු කරලා ඒක ඒකත් වර්ධනය කරගන්න. ජොබ් එකක් නැති කෙනෙක් නම් ඔයා සොෆ්ට් ස්කිල්ස් ටිකයි, එතකොට අර මම දැන් කිව්ව එක ඐඩෙන්ටිෆයි කරගෙන ඒකට අවශ්‍ය මොන හරි අකවුන්ටින් පැත්තෙන් නම් අකවුන්ටින් ක්වොලිෆිකේෂන් ටික, මාර්කටින් පැත්තෙන් නම් මාර්කටින්, එතකොට වෙන වෙන වෘත්තියක් නම් ඒ වෘත්තියට අදාළ ස්කිල්ස් ටික වර්ධනය කරගන්න මේ කාලය ඇතුළත. දැන් මේක හොඳ කාලයක්, ඇත්තටම මේක ඉගෙන ගන්න මනුස්සයෙකුට හොඳ කාලයක්. මොකද ලංකාවේ ඉන්න ඕනම ගුරුවරයෙක් සූම් වලින් කරනවා, ඔයාට ඕන නම් ඉස්සර එහෙම නැහනේ, ඔයා අනුරාධපුරේ හරි කොහේ හරි ඉන්න කෙනෙක්ට කොළඹ එන්න බැහැනේ, කොළඹ හොඳ සර් කෙනෙක් ඉන්නවා නම් එයාගෙන් ඉගෙන ගන්න බෑ. දැන් හැබැයි ලංකාව වටේ ඉන්න ඕනම සර් කෙනෙක්ගේ ඕනම කෙනෙක්ගෙන් ඉගෙන ගන්න පුළුවන්. එතකොට යන්න එන්න වියදම් බස් වියදම් ඒ ටික මුකුත් නැහැ, නිකන් සූම් එකෙන් උගන්වනවා. එතකොට ප්‍රීත් උගන්වනවා. එතකොට ඒවා අනිවාර්යෙන් මේ දස්සල ස්කිල් ටික ගන්න බේසික්ම ස්කීම එක තියෙන්නේ. මාකර එක්සෙල් හරි මොන හරි තියෙන එකක බේසික් ටික කොහෙන් හරි පොඩ්ඩක් හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ බේසික් ටික ඉගෙන ගත්තට පස්සේ මාකර වාට කරන්න බැරි වෙද්දි ඕන තරම් YouTube වීඩියෝ, LinkedIn ඕන කෝසස් තියෙනවා, ඒ වගේ එකක් ෆලෝ කරලා ඒ බැරි අමතර එක ගන්න. ඒකට මේ දවස්වල බේසික් මොන හරි තියෙන තියෙන ටිකක් ඔලුවට දාගෙන හැමදේම බේසික් එක දැනගෙන ඉන්න මොන හරි ඒ කියනවා යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් වුණත්, ජොබ් එකකට කරන ජොබ් සීක කෙනෙක් වුණත්, ඔල්රෙඩි ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, නැත්නම් ඕ ලෙවල් ඒ ලෙවල් පේලලා ඉඳියත් ඒ හැ ඔයාගේ ජීවිතේ ඔයාට පුළුවන් තැන ඔයා ඒක ඐඩෙන්ටිෆයි කරගෙන අවශ්‍ය ටික මේ දවස්වල හදාගන්න. මේ කොවිඩ් එක ඔපචුනිටි එකක් බවට පත් කරගන්න. ඒක නිකන් වීක්නස් එකක් නැත්නම් අවුලක් මේ ජීවිතේ පෙරදුනා වගේ හිතන්න එපා. කොවිඩ් ආවේ කොහොඳයි, මම මගේ ජීවිතේ මෙච්චර දේවල් නැතුණා, මම ඒක මේ මාස ගානේදී අනිවාර්යෙන් ළඟා කරගන්නවා කියලා ඔයාගේ ජීවිතේ කොහොම හරි ඒ ටික හදාගන්න කියලා තමයි කියන්නේ. හරි, ඇත්තටම අද දවසේ විශේෂයෙන්ම සිරු වෙලාවක් වුණාට, බොහොම කාර්යබහුල වෙලාවක් වුණාට අපේ ඇකඩමියත් එක්ක සම්බන්ධ වෙලා මේ වගේ අපිත් එක්ක අපි අද දවසේ නොබලේ මේ වගේ වැඩසටහනක් කරේ. විශේෂයෙන්ම කෙනෙක්ට දෙයක් ගන්න, මොකද මේ අසීරු වෙලාවේ අපිට දෙයක් කරන්න පුළුවන් එකක් වටෙන නිසා. ඉතින් මේ වැඩසටහනට අපි ආරාධනා පිළිගෙන අපි කිව්වු සැනින් ඔබ කිසිම නෑ බෑ නොකිය අපිට මේ ආරාධනා පිළි අරගෙන අපිත් එක්ක අද දවසේ මේ වගේ කතා බහකට එකතු වීම සම්බන්ධයෙන් ඊස්මාර්ට් අකඩමිය විදිහට මම ඔබතුමන්ට විශේෂයෙන්ම ස්තුතියක් පිරිනමනවා අද දවසේ එකතු වීම සම්බන්ධයෙන්. ඉතින් ඉදිරියටත් අපිට අවස්ථාවක් තිබුණොත් අපි බලාපොරොත්තු වෙන ඔබතුමන් ඉදිරි වැඩසටහනකට සම්බන්ධ කරගන්න. ඉතින් නැවත වතාවක් ස්තුතිවන්ත වෙමින් ඔබතුමන්ට සමුදෙනවා. බොහොම ස්තුතියි අද දවසේ අපිත් එක්ක එකතු වුණාට රොෂාන් බණ්ඩාර මහත්මයා. ඔබට
ස්තුතියි. හරි. අද දවසේ අපි ප්‍රෝග්‍රෑම් එක තාම ඉවර නැහැ. මොකද අපේ ප්‍රසන්ටේෂන් එකේ තව කොටසක් තියෙනවා. සහ අපේ ලයිව් සම්පත් තව දේශනයක් තියෙනවා. පොඩි විනාඩි කිහිපයක. අවසන් නම් එකතු වෙලා ඉන්න අලුත් දෙයක් ලබා ගන්න මේක ඔබට නොමිලේ අපි සංවිධානය කරපු වැඩසටහන. ඉතින් විශේෂයෙන්ම අද දැන් එකතු වෙලා ඉන්න පිරිස මම හිතන්නේ අපි රොෂාන් බණ්ඩාර මහත්මයාගේ දේශනේ ඔබ දෙයක් ලබා ගන්න ඇති. විශේෂයෙන්ම ඔහු රැකියාවේ ඉහළට ගිහිපු කෙනෙක්. ඔහුගේ අත්දැකීම් මම හිතන්නේ ඒක ගොඩාක් වැදගත් වුණා ඔබට සහ අපට වුණත් ඔහුගෙන් ගොඩක් දේවල් ලබා ගන්න හැකියාවක් තිබ්බා මේ පුංචි කතාව ඇතුලේ. ඉතින් අපි දැන් ඉදිරියට කරගෙන යමු අපේ ප්‍රසන්ටේෂන් එක. කොහොමද මයින්ඩ් මැප් එකක් හදාගන්නේ? මොකද රොෂාන් බණ්ඩාර මහත්මයා ඔහු කතා කරපු දේවල් වල දේවලුත් මෙතන තියෙනවා. ඉතින් කොහොමද මයින්ඩ් මැප් එකක් හදාගන්න විදිය? මේ ස්ක්‍රීන් එක වාට දාලා තියෙන්නේ ඒක. එතකොට කොහොමද මයින්ඩ් මැප් එක කරගන්නේ? එතකොට ටාගට් එකක් තියාගන්න ඕන. අපි මේ කාලේදී මේ ඇචීව්මන්ට් එකට යනවා. එතකොට අපේ ටයිම් බවුන්ඩ් එක, ටයිම් එක. හිතන්න ඔයා දැනට ඉන්නේ ආෆ්ටර් A level මට්ටමේ. එතකොට එහෙම නැත්නම් වයස අවුරුදු 18 වෙනකොට ඔයා exam pass වෙලා ඒ මට්ටමට එන්න ඕන. එහෙම නැත්නම් අවුරුදු 25 වෙනකොට ඔයා ආෆ්ටර් එනි යුනිවර්සිටි එකෙන් ඇවිල්ලා එළියට ඇවිල්ලා ජොබ් එකක් කරන මට්ටමට එනවා අවුරුදු 25 වෙනකොට. අවුරුදු 26 වෙනකොට වාට හිතනවා මම දැන්ට මං කායකක් ගන්න හිතනවා. අවුරුදු 27 වෙනකොට නිවසක් ඉදිරි කරන්න ඕන. එහෙම නැත්නම් අවුරුදු 28 වෙනකොට වාගේ වෙඩින් එකක් ගන්න plan කරනවා. ඒ වගේ. එතකොට මේකට අපි කියනවා මයින්ඩ් මැප් එක ක්‍රියේට් කරනවා කියලා. එතකොට ඔයාට යුනික් වෙච්ච කාලයක් ඔයා තීරණය කරනවා මෙන්න මේ කාලය ඇතුළතදී මම මගේ achievement එකට යනවා. මේ අදාළ කාලය වෙනකොට මම මගේ වෙඩින් එකක් ගන්නවා. එහෙම නැත්නම් මගේ ගේ හදනවා, මගේ කායක ගන්නවා. මේ වගේ. එතකොට ඔයාට හැකියාවක් තියෙන්න ඕන ඔයාව identify කරලා ඔයාගේ target එකට යන්න. එතකොට ඒක තමයි අපි mind map එක විදිහට මෙතන tutorial එකේ දාලා තියෙන්නේ. ඊළඟට අපි කතා කරමු SWOT analysis. SWOT analysis කියන්නේ අපි කිව්වොත් ශක්තියෙන් දුර්වලතා අවස්ථා සහ තර්ජන. අපි S කියන්නේ strength ශක්තිය. weakness කියන්නේ අපේ තියෙන දුර්වලතා. එතකොට opportunities කියන්නේ අවස්ථා, threat කියන්නේ තර්ජන. එතකොට අපිට මේව කොටස් දෙකකට කඩන්න පුළුවන්. strength and weaknesses කියන්නේ internal. ඒ කියන්නේ අභ්‍යන්තර සාධක දෙකක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඒවා එන්නේ අපේ අභ්‍යන්තරයෙන්. අභ්‍යන්තරයෙන් කියන්නේ අපි ගාව තියෙන පුද්ගලික ශක්තිය. නැත්නම් අපේ තියෙන දුර්වලතා. ඒක අපේ අභ්‍යන්තරයෙන්මයි එන්නේ. ඊළඟට external. external විදිහට ගත්තොත් opportunities කියන්නේ බාහිරින්. තර්ජනත් එන්නේ බාහිරින්. මේ වගේ. හිතන්න අපි අලුතෙන් ව්‍යාපාරයක් ආරම්භ කරන්න යනවා. එතකොට මම උදාහරණයක් විදිහට කෙටියෙන් පැහැදිලි කරන්නම්. ඔයා ව්‍යාපාරයක් ආරම්භ කරන්න යනකොට ඔයාගේ strength එක තමයි ඔයාගාව දැනට තියෙන කලමනාකරණ හැකියාව. එහෙම නැත්නම් ඔයාගේ ගාව තියෙන මූල්‍ය හැකියාව. එතකොට එහෙම නැත්නම් ඔයාගේ ගෙදර ළඟ තියෙන මොනහරි වෙනත් shop එකක්. එතකොට ඒ shop එකට තව අය එනවා මොනහරි බඩු ගන්න. එතකොට ඒ customer ට ටික ඔයාගේ ව්‍යාපාරයට තරව ගන්න වාට පහසුවක් දැනෙනවා. ඒක එතකොට ඒක වාට ඒක පහසුවෙන් වාට ඒක convert කරගන්න වාට ශක්තියක් තියෙනවා. ඒකන වාට ව්‍යාපාර හැකියාවක් තියෙනවා. ඒක තමයි strength එක කියලා අපිට හඳුනා ගන්න හැකියාවක් තියෙන්නේ. ඊළඟට weakness. weakness කියන්නේ අපි ගාව තියෙන දුර්වලතා. හිතුවත් අපිට ව්‍යාපාරයක් කළමනා කරගන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා. එහෙම නැත්නම් අපිට අපේ අපි වැඩක් කරගෙන යද්දී ඒක අතරමඟ නතර කරලා දානවා. ඒ වගේ දුර්වලතා තියෙනවා. ඒක නිසා ඒවා අපි weakness කියන දේවල් මගහරවා ගන්න ඕන. strength කියන එක වැඩි කර ගන්න ඕන. එතකොට බාහිර සාධක විදිහට ගත්තොත් opportunity. එතකොට හිතන්න ව්‍යාපාරයක් හදාගන්න එකේ opportunity එක වෙන්නේ අර මං කිව්වා වගේ ළඟ තව කඩයක් තියෙනවා. එතකොට ඒකට තව සෙනග එනවා. එතකොට ඒ අයව opportunity එකක් ඔයද ව්‍යාපාරයට convert කරගන්න. එතකොට ඒක opportunity ආ. එතකොට අපි හිතමු ව්‍යාපාර අවස්ථාවක දකින්නවා. අලුතෙන් මොනහරි නිෂ්පාදනයක් මේ COVID-19 එකත් එක්ක online delivery කරන්න පුළුවන් වාට මොනහරි බාන්න ටිකක් ඔය ගමේ ඉන්න පිටිසට.
තොට ඒක හොඳ ඔපචුනිටි එක මේ කොවිඩ් 19 යන ඔපචුනිටියක් කරගන්න ඔයාලට පුළුවන් තොට ඒකට ඔයාලගේ තියෙන්න ඕන ලොකු දෙන්කින් පැටර්න් එක ඊළඟට ත්‍රෙඩ් එක තර්ජනය තමයි අපි ව්‍යාපාරයක් උදාහරණ ගත්තේ ඒ ව්‍යාපාරයට ගත්ත උදාහරණය තුළ තියෙන තර්ජනය තමයි තරංකාරී ව්‍යාපාර එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරයට එන ගනුදෙනු කරුවන් ඔයාගේ ආගිව් කරලා එතකොට ඔයා වෙන ෂොප් එකකට යනවා එතකොට ඒක එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරයට මොන හරි බාණ්ඩ එන අර ආදේශක බාණ්ඩ එනවා හිතන්න ඔයා ෂොප් එකක් ගන්න එන ෂොප් එක එතකොට එතනම තව මීටර 100ක් විතර දුන්නින් තව ෂොප් එකක් දානවා එතකොට ඒක ඔයාගේ ව්‍යාපාරයට තියෙන තර්ජනය එතකොට ඒ වයින්නේ බාහිරින් එතකොට අපිට අන්න ඒ වගේ strength weakness opportunity and threat මේ සොට් එක හඳුනාගන්න හැකියාවක් තියෙනවා මේක ඉතාමත් වැදගත් ඔයාගේ personal career එක develop කරගන්න විදිහට එතකොට අපේ රොෂාන් මණ්ඩාර උත් කතා කරලා සොට් එක හදාගන්න විදිහට එතකොට අපේ ශක්තියින් දුර්වලතා හඳුනාගන්න එතකොට opportunity මොනවද අලුත් තියෙන job මොනවද ඊළඟට අපිට තියෙන threat මොනවද තරංකාරී අය එතකොට අපි තේක උපාධි හදාරන අය ඒගොල්ලෝ ඇත්තටම අපිට threat එකක් වර්ජනය එතකොට අපි ඒගොල්ලන්ගේ unique වෙලා අපේ skill හදාගන්නේ කොහොමද මේක ගොඩක් වැදගත් වෙනවා ආගේ කටයුතු ඉස්සරහට කරගෙන යද්දී ඊළඟට අපි ඒ වගේ ෂොට් එකක් හදාගත්තන මදි අපේ ඉලක්ක ස්මාර්ට් වෙන්න ඕන අපි ඒකට කියනවා ස්මාර්ට් කන්සෙප්ට් එක කියලා ඒකදී අපි කතා කරන්නේ ක්‍රම පහක් ගැන අපි හදාගන්න ඉලක්කය ස්මාර්ට් වෙද්දී S කියන්නේ ස්පෙસિෆික් M කියන්නේ මෙෂරබල් ස්පෙસિෆික් කියන්නේ නියත බව මෙෂරබල් කියන්නේ මැනිය හැකි බව achievable කියන්නේ ළඟා කරගත හැකි බව realistic කියන්නේ තාර්කික බව timely කියන්නේ කාලානුරූපී බව එතකොට specific කියන්නේ නිශ්චිත වෙන්න ඕන මම අවුරුදු 27 වෙනකොට කායකක් ගන්නවා එතකොට වයසත් 27යි ගන්නෙ මොකද්ද කාර් එකක් එතකොට මගේ ටාගට් එක නිශ්චිතයි specific measurable මනින්න පුළුවන් එතකොට කොහොමද මනින්නේ මට කොච්චර cost එකක් යනවාද මට මේ අවුරුදු 27 ගන්නකොට මම මොනවාගේ job එකක් කරන්න ඕනද මේ කායක ගන්න කායකේ value එක කොච්චරක් වේවිද එතකොට මට අවුරුදු 27ක් මේ දේවල් මනින්න පුළුවන්. ඊළඟට achievable මට ළඟා කරගන්න පුළුවන්ද? ඔව්. සාමාන්‍යයෙන් ජොබ් එකක් හරි කරලා නැත්නම් බැංකු ලෝන් එකක් හරි දාලා වැඩේ කායිම් ගන්න පුළුවන් නේ. ඒක අපිට achievable. ඒ කියන්නේ ළඟා කරගන්න පුළුවන්. realistic. ඒ කියන්නේ තාර්කික මේ ඒක ඇත්තටම කරන්න පුළුවන් දෙයක්ද? අපිට කරන්න බැරි දේවල් තියෙනවා කරන්න පුළුවන් දේවල්ද? මේ වගේ තෝ realistic වෙන්න ඕනේ. ඒ කියන්නේ අපිට කායිකක් ගන්න කරන්න පුළුවන් දේ. අපි හිතුවොත් මේ රටේ ජනාධිපති වෙන්නේ අපි නිකන් උදාහරණයක් ගත්තා එයාට ජනාධිපති වෙන්න හරි අමාරුනේ මේ රටේ තියෙන සිස්ටම් එකත් එක්ක වඩ දේශපාලනය කළා ඒක ඔයාගේ ඉලක්කයක් වුණාට ඔයාට ඒක ළඟා කරගන්න බෑ සාමාන්‍ය රටේ යන දේශපාලන තත්ත්වයක් එක්ක එහෙමනම් ඔයා ලොකු කාලයක් කැප කිරීම කළා ප්‍රාදේශීය දේශපාලන ඉඳන් ඇවිල්ලා එහෙම මම ඒක උදාහරණයක් ගත්තේ ඒ වගේ අපිට කරන්න පුළුවන් දේවල් සහ බැරි දේවල් තියෙනවනේ අන්න ඒ වගේ ඊළඟට ටයිම්ලි කියන්නේ කාලානුරූපී බව අපි කායකක් ගන්නේ වයස අවුරුදු 27 දී. එතකොට 27 දී කායකක් ගන්නවා නම් ඒක ගන්න කාලයක් තියෙනවා. එතකොට 27 වෙනිදි කායකක් ගන්න. එතකොට ඒක අපිට ස්මාර්ට් කන්සෙප්ට් එකක් විදිහට හඳුනා ගන්න පුළුවන් අපේ ඉලක්කය. ඔයාගේ ඕනම ඉලක්කයක් ස්මාර්ට් විදිහට හදාගන්න. හිතන්න අරදී ජොබ් එකකට යනවා කියලා. ඔයා යනවා එක්සිකියුටිව් පොස්ට් එකකට. එතකොට එක්සිකියුටිව් පොස්ට් එකේ අපි හිතමු සේල්ස් එක්සිකියුටිව් කෙනෙක්ට ජොබ් එකකට යනවා. එතකොට මම මෙන්න මේ සැලරි එකක් ගන්නවා වයස අවුරුදු 26. එමෙන්න තමයි 28 වෙනකොට. එතකොට ඔයාගේ ස්පෙસિෆික් වෙන්න ඕන මෙෂරබල් මනින්න පුළුවන් වෙන්න ඕන achievable. ඒ වගේ ඕනම එකක් ඔයාට ස්මාර්ට් කරගන්න පුළුවන් ඔයාගේ ඉලක්ක. ඊළඟට අපි කතා කරමු thinking patterns. හිතන්න අපි මේ thinking pattern ගැන රොෂාන් මහත්මයා කතා කරා විශේෂයෙන්ම අපි හිතන විදිය, ධනාත්මක චින්තනය. නැත්නම් අපි negative thinking ඍණාත්මක සිතුවිලිත් අපි තියෙනවනේ. එතකොට අපි හිතනකොට අපි නිතරම තීරණයක් ගන්න ඉද්දී අපි බලන්න ඕන ඒක නිකන් අර ඒක ගැන පිටින් බලන්නේ නැතුව ඒක ගැන ටිකක් අර තර්කානුකූලව ඔළුවෙන් හිතලා තමයි අපි මොන හරි දෙයක් ගැන හිතන්න ඕනේ. එතකොට ඒකෙදි අපි ඒකට කියනවා think out of the box. ඒ කියන්නේ box එකෙන් එළියේ රාමුවෙන් පිට අපි හිතන්න ඕනේ කියලා. අපි සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් කියනවා කෙනෙක් දකින සිද්ධියට වඩා දෙයක් ඔයාලට පේනවා නම් අන්න ඒ වෙලාවේදී ඔයාලගේ thinking pattern එක හොඳයි. සාමාන්‍ය කෙනෙක් දකින්නේ අපි හිතමු සිද්ධියක් වෙලා ඒ සිද්ධිය වෙන සාමාන්‍ය සිද්ධි ටික. නමුත් ඔයාලට ඊට වැඩි දෙයක් මේකේ පේනවා නම් ඔයාලගේ thinking pattern එක හොඳයි. ඒකට මුංචි exercise එකක් මම කියන්නම් ඔයාලා ගෙදරදී කරලා බලන්න. ඔයා නිකන් මේක ප්‍රායෝගිකව මම කරපු එක
එක්තරා පුද්ගලයෙක් මට දීලා කියනවා එක පිරිසියක් අපි කෝප් එකට තියෙන පිරිසි තට්ටුවක් අපිට දීලා කියනවා මේ දේ එක පෙන්වලා කියනවා මේකෙන් කරන්න පුළුවන් නිර්මාණ කීයක් කරන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේකෙන් කරන්න පුළුවන් දේවල් කීයක් පුළුවන්ද කියලා. එතකොට තව අය හිටියා. එතකොට ඒ අයත් කිව්වා. එතකොට විවිධ අය විවිධ විදියට කිව්වා. එතකොට සමහරවගේ උත්තරවල තිබුණේ 10යි 15යි 20යි වගේ. සමහරවල්ලාට සමහරවගේ තිබුණා 30ක් විතර. එතකොට අන්න කෙනෙක්ට ඒ පිරිසෙන් කරන්න පුළුවන් දේවල් 15ක් එන්නත් කෙනෙක්ට 30ක් එන්නත් හේතුව තමයි තින්කින් පැටර්න් එක. එතකොට එයාට කොට දුර දේවල් පේනවා. අපිට ඒකින් කරන්න පුළුවන් දේවල් අරයට වඩා දෙයක් එයා දකිනවා. අන්න ඒකට තමයි අපි කියන්නේ think out of the box කියලා. ඒක නිසා ඕනම දෙයක් හිතද්දී ඒකත් හොඳට මතක තියාගන්න. ඊළඟ දේ තමයි creative thinking. Creative thinking කියන්නේ නිර්මාණශීලී විදිහට අපි හිතන්නේ. හිතනවා රැකියාවකට ගියත් ඔයාලට මොන හරි පුංචි හරි වැඩක් දෙනවා. ඔයා නිතරම බලන්න ඕනේ කී ස්මාර්ට් විදිහට අලුතෙන් හිතලා කරන්න. හිතුවත් ඔයාට මොන හරි ඩේටා එකක් කාටවත් send කරන්න කියනවනම් ඔයා ඒක බලන්න ඕනේ ස්මාර්ට් ස්මාර්ට් විදිහට ඔයාගේ mobile phone එක හරි use කරලා එහෙම නැත්නම් Google Drive එක හරි මොන හරි use කරලා ඒ වගේ කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් ප්‍රොඩක්ට් එකක් මාකට් එකට දානවා. ඔයාගේ නිර්මාණය හිතනවා cosmetics එහෙම නැත්නම් රූපලාවන්‍ය දේවල් නිෂ්පාදනය කරන කෙනෙක් කියලා. එතකොට තරංකාරී නිෂ්පාදන වෙනද පොලේ තියෙනවා. නමුත් ඔයා මොන හරි ක්‍රියේටිව් දෙයක් ඒකට ඇඩ් කරලා දෙනවා. එතකොට ඒක තමයි අපි කියන්නේ ක්‍රියේටිව් thinking කියලා. විතරම ක්‍රියේටිව් thinking කරන අයට ජොබ් වේකන්සි පවා ඕනතරම් තියෙනවා. විශේෂයෙන්ම බ්‍රෑන්ඩ් ඩෙවලොප්මන්ට් කරන්න, එහෙම නැත්නම් ග්‍රැෆික් ඩිසයිනින් කරන්න ඒ වගේ ගොඩක් ක්ෂේත්‍රවල. එහෙම නැත්නම් අය පොයන් ගීත නිර්මාණ කරන අයට ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊළඟට වැදගත්ම කොටස තමයි මේ thinking pattern ගැන කතා කරද්දී think about you කියන එක. ඒ කියන්නේ අපි ගැන හිතන දේ. අපි ඒකට කියනවා personal අපි mirror එක. Personal mirror එක. එහෙනම් අපි අපේ කණ්ණාඩියෙන් අපි ගැන දකින්නේ කොහොමද? ඇයි අපි මේ ලෝකෙට බිහිවලා ඉන්නේ? අපි මොන වගේ දෙයක්ද සමාජයට කරන්න ඕන? අපේ දින වටිනාකම් මොනවද? නිකන් හිතලා බලන්න. මේ ප්‍රෝග්‍රෑම් එක ඉවරුණාට පස්සේ කොලයක් අරගෙන ලියන්න. ඇයි මම වටින්නේ? මගේ දින වටිනාකම් මොනවද? මට දින හැකියාවන් මොනවද? මට පුළුවන් පිරිසක් ඉස්සරහා කතා කරන්න. මට පුළුවන් හොඳට චිත්‍රා දෙන්න. මට පුළුවන් මොන හරි නිර්මාණයක් කරන්න. මට පුළුවන් උගන්වන්න. ඒ වගේ. මොනවද ඔයාලට තියෙන හැකියාවන්? එහෙම නැත්නම් ඔයා අනිත් අයට වැඩිය විශේෂ වෙන්නේ. මොනවද ඔයා කරන්න හොඳ? ඔයා සාමාන්‍ය සමාජශීලී. සමාජයේ ගොඩක් හොඳ දේවල් කරනවා නිතරම. පන්සල් යනවා. එහෙම නැත්නම් ඔයාගේ සමාදානනවා. එහෙම නැත්නම් වැඩි දියුණු සඳහටම ඒ වගේ ඔයා සමාජයට දෙයක් කරනවා. පවුලට දෙයක් කරනවා. ඔයා ඒ වගේ. එතකොට think about you කියන්නේ නිතරම ඔයා personal branding කරද්දී ඔයා personal branding හදා ගන්නවා නම් නිතරම තමන් ගැන හිතන්න ඕන. එතකොට තමන් කවුද කියන එක ඔයා හඳුනා ගන්න ඕනේ. ඒක ඒ ඔස්සේ තමයි අනිවාර්යයෙන්ම ඔයාගේ වටිනාකම ඔයාට පේන්න ගන්න සහ එතනින් එහාට ඔයාට තේරෙනවා කොච්චරක් develop කර ගන්නවද ඔයාගේ skills, ඔයාගේ attitude මේ දේවල්. ඊළඟට අපි කෙටියෙන් කතා කරමු 3H concept එක. මේකට අපි කියන්නේ head, heart, hand කියලා. අපි head කියන්නේ මොලෙන් හිතලා ගන්න දේවල්, heart කියන්නේ හදවතින්. hand කියන්නේ අපි ගාව තියෙන ඕන කුසලතා ටික. එතකොට මේකට අපි කියනවා දැනුම, ආකල්ප සහ කුසලතා කියලා. මේ තුන අනිවාර්යෙන් වැදගත් වෙනවා රැකියාවක් කරත්, ඔයා යන මත ව්‍යාපාරයක් කරත්, ඔයා වෙන ඕනම ශාස්ත්‍රයක ඉන්නකොට මේ තුන අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඔයාට දැනුම තිබුණට වැඩන්නේ ආකල්ප හොඳ නැත්තම්. ඔයාට කුසලතා තිබුණට වැඩන්නේ ඔයාට දැනුම නැත්තම්. එතකොට මේ concept තුනම ඔයා බැලන්ස් කර ගන්න ඕන. ඔයාට knowledge කියන එක ඔයාට ගන්න පුළුවන් ඕන දෙන්නේ. ඉස්කෝලෙන් ගන්න පුළුවන්, යුනිවර්සිටි එකෙන් ගන්න පුළුවන්, නැත්නම් private degree එකක් මොන හරි කරලා දැනුම ගන්න පුළුවන් ඒ වගේ. attitude කියන්නේ ඔයාගේ ආකල්ප. ඔයා තමා තුළින්ම දෙයක් ගැන එන දේ තමයි positive attitude කියලා කියන්නේ. skills. එතකොට skills කියන එකත් අපිට develop කර ගන්න පුළුවන්. මොන හරි course එකක් කරලා, එහෙම නැත්නම් තමන්ට self study කරලා ඒ වගේ ඔයාට කරගන්න හැකියාවක් තියෙනවා. මොන මෙන්න මේ concept එක ගොඩක් වැදගත් අපි මොනවම දෙයක් කරද්දී. එතකොට ඒක වැදගත්නවා අපේ personal branding කියන දෙයට. ඊළඟට මම කෙටියෙන් කරන්නම් skills development approach. මම මේක ඉංග්‍රීසි මීඩියම් එකෙන් දාලා තිබ්බට ඔය එක ලියා ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් skill development approach කියන්නේ අපි කුසලතා වර්ධනය කරගනිද්දී මොන වගේ approach වලින්ද අපිට ඒක කරන්න පුළුවන් කියලා. matrix කියන්නේ අපි විවිධ area වල විවිධ කුසලතා හදා ගන්නවා.
හිතන්න ඔයාට නම්සින් අවශ්‍ය නම් ඔයා නිවේදන පාඩමාලාවක් කරනවා. ඔයාට ග්‍රැෆික් ඩිසයිනින් අවශ්‍ය නම් ඔයා ග්‍රැෆික් ඩිසයිනින් කරනවා. ඔයාට ඔෆිස් අනම්මන ඒ කියන්නේ ඔෆිස් ICT සම්බන්ධයෙන් දැනුමක් ලබා ගන්න නම් ඔයා ඒ වගේ කෝස් එක ෆලෝ කරනවා. එතකොට ඔයා skills විවිධ ඒරියා වල different ඒරියා වල skills ඔයා හදා ගන්න. එතකොට ආගයකට අපි කියනවා matrix skill development එකක් ඒකට තියෙන කියලා. ඊළඟට ladder. ladder කියන්නේ ඉනිමාවක්නේ. එතකොට මේ skill වර්ගයේ අපි කරන්නේ එක පාත්‍යයක් යන්නේ. ඔයාට විදුලි කාර්මිකයෙක් වෙන්න ඕන නම් ඔයා විදුලි කාර්මික දේවල් විතරයි ඉගෙන ගන්න. ඔයා කවුරු හරි අරද්ද විදුලි කාර්මික ශිල්පය හදාරනවා. නැත්තම් ඔයා කාගෙන් හරි මේ දේවල් ආයතනකින් ඉගෙන ගන්නවා. ඔයා කරන්නේ සම්බන්ධ දේවල් විතරයි. ඔයාට වෙන සුදුසුකම් වලට අවශ්‍ය නැහැ. එතකොට අපි ඒකට කියනවා ladder කියලා. entrepreneurial. ඒ කියන්නේ ව්‍යවසායකත්වයනේ. එතකොට මේ අයට skills වෙන දේවල් අදාළ නැහැ. ඔහු හොයන්නේ නිතරම ඔයාගේ ඒ ඔහුගේ අයිඩියා එක ව්‍යවසායකත්වයේ බවට පරිවර්තනය කරගන්න. එතකොට ඒක තව skill development approach එකක්. ඊළඟට portfolio. portfolio කියන්නේ a collection of work or document. ඉතින් අපි ආයතනයක රැකියාවට යනකොටත් අපිට මෙන්න මේ portfolio එක ඉතාමත් වැදගත්. ඒ කියන්නේ අපි කරපු වැඩ ටික. අපි collection of works or document කියන්නේ ඔයා කරපු වැඩ ටිකක් තියෙනවනේ. ඔයා කරපු වැඩ ටික ඔයාට පුළුවන් document කරලා හදාගන්න. එතකොට ඔයාගේ LinkedIn profile එක, එහෙම නැත්නම් ඔයාගේ CV එක, ඔයාගේ cover letter එක. මේ දේවල් වලට අතරපු දේවල් වල සාරාංශයක් දාන්න පුළුවන්. එතකොට ඒවට අපි කියන portfolio එක අපි හදාගන්නවා කියලා. ඒ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ skill එක develop කරගන්න මේ approach ඕනම එකක් පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් ගොඩක් පොදුවේ භාවිත වෙන approach එකක් තමයි මේ portfolio කියන එක. Trist කියන්නේ ඒකමයි. එතකොට අපේ skills වර්ග ගොඩක් පාවිච්චි කරන එකට. ඒක තමයි බහුලව පාවිච්චි කරන්නේ මේ matrix කියන එක. ඒ කියන්නේ අපි skill හදාගන්නදී විවිධ area වල විවිධ skills හදා ගන්නවා. මොකද එතකොට අපේ demand කරගන්න තියෙන හැකියාව වැඩි. ඊළඟට modern skills. අපි වර්තමානයේ මොනවද skills ද පාවිච්චි කරන්න ඕන. එතකොට මම මේකට කෙටියෙන් දාලා තිනවා public speaking. පොදු තැනක කතා කරන්න හැකියාවක් තියෙනවා. public speaking කියන්නේ ඕනම තැනක රැස්වීමක් වෙන්න පුළුවන්, මොනහරි zoom meeting එකක් වෙන්න පුළුවන්. එම නැත්නම් වෙනම ඕනෑම තැනක අපි හිතමු රූපවාහිනී වැඩසටහනක වෙන්න පුළුවන් ගුවන් විදුලි වැඩසටහනක බය නැතුව ආට කතා කරන්න හැකියාවක් තියෙනවා. ඒකට අපි කියන්නේ public speaking කියලා. ඊළඟට team work. team work කියන්නේ අපි කණ්ඩායමක් විදිහට වැඩ කරන්න තියෙන හැකියාව. ඒතකොට ගොඩක් ආයතනවල දැන් තියෙන team work. ඒතකොට team work එකක් විදිහට කොහොමද ඒ achievement එකට යන්නේ? ඒකත් වැදගත්. ඊළඟට skills විදිහට technical skill, computer skills. මේක ඉතාමත් වැදගත්. රැකියාවක් කරද්දී එහෙම නැත්නම් අපි ව්‍යාපාරයක් කරන නැත්නම් තමන්ගේ ස්වයං රැකියාවක නිරත වෙනවා නම් conceptual skills කියන්නේ සංකල්පනාත්මක කුසලතාවය. ඒ කියන්නේ ඔයාගේ ව්‍යාපාරය එහෙම නැත්නම් ඔයාගේ ආයතනයේ තියෙන දේවල් ඔයාගේ අභ්‍යන්තරය ගැන overall picture එකක්. එතකොට පොදුවේ දෙයක් දැකලා ඒක දිහා බලන්න පුළුවන් හැකියාවක් එනවා. ඒකට අපි කියනවා conceptual skills. ගොඩක් managers ලාට මෙන්න මේ conceptual skills එක වැදගත් වෙනවා. මොකද විශේෂයෙන්ම ආයතනයේ කළමනා කරන එක කියන්නේ ආයතනයේ overall process එක යට පේන්න ඕන. එයාට පේන්නේ පොඩි කොටසක් නම් එතන අවුලක් තියෙනවානේ. ඒක නිසා එයාට conceptual skills කියන එක ඉතාමත් වැදගත්. ඊළඟට human skills. ඒ කියන්නේ උද්ගලයන් ඇසුරු කළා. උද්ගල personal handling skills. ඒ කියන්නේ කෙනෙක්ව කොහොම හරි handle කරගන්න පුළුවන් වෙන ඕනේ. ඒකන ඔයාලු පැත්තට නම්මා ගන්න ඔයාලට හැකියාවක් තියෙන්න ඕන. මෙන්න මේ skill එකත් වර්තමාන රැකියාවල බලන්න. ඊළඟට time management. ඒක ගැන රොසන් මහත්මයා කතා කරා. ඒක ඉතාමත් වැදගත්. කොහොමද කාලය කළමනාකරණය කරගන්නේ කියන කතාව. ඒක වැදගත් ඔයා මොන දේ කරත් ඒක ඉතාමත් වැදගත්. ඊළඟට digital skills. digital skills කියන්නේ COVID-19 එකත් එක්ක විශේෂයෙන්ම වැඩි දියුණු වෙලා ආපු දෙයක්. කොහොමද ඔයා අන්තර්ජාලය භාවිත කරන්නේ, එහෙම නැත්නම් Google Drive එක පාවිච්චි කරන්නේ කොහොමද, ඔයාගේ smart device පාවිච්චි කරලා වැඩ කටයුතු කරගන්නේ කොහොමද? මේවා තමයි digital skills විදිහට කතා කරන්න පුළුවන්. ඊළඟට remote working. රිමෝට් වර්කින් කියන්නේ ආයතනයක වැඩ කටයුතු ඔයා ගෙදර ඉඳන්, එහෙම නැත්නම් ඔයා වෙනත් ස්ථානයක ඉඳන් කරන එකට. මේ COVID-19 තත්ත්වයත් එක්ක මේ රිමෝට් වර්කින් කියන concept එක ගොඩක් develop වෙලා ආපු දෙයක්. විශේෂයෙන්ම ආයතනවලට ගොඩක්ම ඒකෙන් පහසුවක් වුණා. සේවකයන්ගේ පහසුව වැඩි වුණා. ඔවුන්ගේ ගෙවල් වල ඉන්නකොට ගෙවල් වල තියෙන ප්‍රශ්න අඩු වෙලා ඔවුන් වැඩිපුර වැඩ කරන්න උනන්දු වුණා. ඒ වගේ ගොඩක් දෙයක් වුණා. එතකොට මේ කාලෙදි ඔයාගේ කුසලතාවයක් විදිහට රිමෝට් වර්කින් හදා ගන්න. මොකද ඔයාට ගෙදර ඉඳන් වුණත් ඔයාගේ ඔෆිස් එකේ වැඩ ටික කරන්න හැකියාවක් තියෙනවා. ඊළඟට කමියුනිකේෂන්.
සන්නිවේදන කුසලතාවය ඒක ඉතාමත් වැදගත්. ඒතකොට කමියුනිකේෂන් ස්කිල්ස් විදිහට වාට පුළුවන් ලැන්ග්වේජ් කීපයක් වුණත් අදාළ නැහැ. ලංකාවේ ඔය ජොබ් එකක් කරනවා නම් ලංකාවේ වැඩිපුර භාවිත වෙන ලැන්ග්වේජ් මොනවද? වර්තමානයේ ගොඩක්ම පාවිච්චි වෙනවා චීන භාෂාව. එහෙම නැත්නම් ඉංග්‍රීසි ඉංග්‍රීසි භාෂාව. ඒ වගේ තව අමතර ලැන්ග්වේජ් එකක් හෝ දෙකක් ඉගෙන ගන්න පුළුවන් රට යනවා නම් වාට ඒ භාෂාව ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේ ඊළඟට රෙසිලියන්ස් රෙසිලියන්ස් කියන එකත් රොෂාන් මහත්මයා කතා කරා. රෙසිලියන්ස් කියන්නේ අනපේක්ෂිතව ඔයාට සිද්ධ වෙන දෙයකට කොහොමද සොලියුෂන් එකක් හොයාගන්නේ කියන එක. මා රැකියාව කරන අතරතුර කෙනෙක් ඇවිල්ලා ඔයාට ඔයා නොකරපු දෙයක් ගැන ඔයාට දෝෂාරෝපණයක් කරොත් ඔයා කොහොමද ඒකට රියැක්ෂන් එකක් ගන්නෙ? ඒ වගේ ඔයාට රැකියාවදී වෙන්න පුළුවන් පෞද්ගලික ජීවිතයේදී වෙන්න පුළුවන් ඔයාට සිද්ධ වෙන අනපේක්ෂිත දෙයකට ඔයා කොහොමද රිප්ලයි එකක් දෙන්නේ කියන එකට තමයි අපි කියන්නේ රෙසිලියන්ස් කියලා. ඊළඟට ක්‍රියේටිවිටි. අපි ක්‍රියේටිවිටි කියන එක කතා කරා ක්‍රියේටිව් තින්කින් වලදී. ක්‍රියේටිවිටි කියන එක ඒතකොට ග්‍රැෆික් ඩිසයිනින් කරන අයට, ප්‍රොඩක්ට් ඩෙවලොප්මන්ට් කරන අයට, වෙබ්සයිට් ඩෙවලොප් කරන අයට මෙන්න මේ ක්‍රියේටිවිටි. එහෙම නැත්නම් මේ නිර්මාණශීලීත්වය කියන එක තමත් වැදගත්. ඒතකොට මේ වගේ තව මොඩර්න් ස්කිල්ස් ගොඩක් තියෙන පුළුවන්. නමුත් බේසික් ටිකක් මම මෙතනට ඇඩ් කරා. ඊළඟට මම කතා කරන්න හදන්නේ විෂන් බෝඩ් එකක් හදාගන්නේ කොහොමද කියන එක. මේක මම ඉක්මනට කතා කරන්න. කොහොමද විෂන් බෝඩ් එකක් හදාගන්නේ කියලා. විෂන් බෝඩ් එකක් හදාගන්න එකේ ප්‍රධානතම හේතුව තමයි ඔයා යන්න ඉන්න රැකියාව. එහෙම නැත්නම් ඔයාගේ ස්කිල් එක මොකක්ද? ඔයාට ඔයා කැමති මොනවා කරන්නද? ඒක. එතකොට ඒක හදාගන්න අපිට කොටස් හතරක් පුළුවන්. මම මේක එක්සැම්පල් එකක් දාලා තිනවා. ඒකේ කොටස් හතර තමයි ජොබ්ස්, රැකියාව. දෙවෙනි කොටස තමයි ideas and thoughts. ඒ කියන්නේ අපේ අදහස් සහ සිතුවිලි. ඒක දෙවෙනි කොටස. තුන්වෙනි කොටස තමයි hobbies. අපි නිතරම කැමති දේවල්. ඊළඟට creativity. අපි නිර්මාණශීලී විදිහට මොනවද කරන්න කැමති? ඔයා කොලයක් අරගෙන මේ හතර ලියලා මේ programming එකෙන් පස්සේ කරලා බලන්න කොහොමද මේ හතර එකට බැඳිලා තියෙන්නේ කියලා. ඔයා jobs, ඔයා කැමති job ටික ලියන්න. ඔයා වෙන්න පුළුවන් මම මේක example එකක් දාලා දෙනවා jobs විදියට marketing manager, sales manager, brand manager කියලා. එතකොට ඔයාගේ idea ඔයාට ඔයාගේ සිතුවිලි තමයි. Dream car එක වාගේ, dream house එක, family එක, skill development කරන ඒවා. ඒ වාට එන සිතුවිලි. ඔයාගේ hobbies මොනවද? Writing කරනවා, TV බලන්න කැමති, එහෙම නැත්නම් music අහනවා, sports බලනවා, නැත්නම් sports කරනවා, traveling කරනවා. ඒව තමයි ඔයාගේ hobbies. ඊළඟට ඔයාගේ creativity පැත්ත. ඔයා graphic design ඉන්න වලට කැමති, poem writing, ඒතකොට ඒ වගේ brand design මේවා කරනවා. එතකොට මේ ඔක්කොම ලියලා ඉවර වුණාට පස්සේ key point highlight කරගන්න. රතු පැනක් අරගෙන ඔයා ලියන්න යටින් ඉරක් අඳගන්න ප්‍රධාන දේවල්. ඒ කියන්නේ එකිනෙකට match වෙන ඒවා. දැන් අපි මෙතන මේ example එකක් ගත්තොත් ඔයාගේ creativity එක තියෙන්නේ brand design ඉන්නවා. එතකොට ඔයාගේ job එක වෙන්න ඕන brand manager කෙනෙක් විදියට වැඩ කරන එක ඔයාට match වෙනවා. එතකොට ඔයාට ඒ අතරතුර කරන්න පුළුවන් hobbies වෙන්න පුළුවන්, music වෙන්න පුළුවන්, watching TV, writing ඒව උනත් ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් ඔයාගේ සිතුවිලි වලට ඔයාට match කරගන්න පුළුවන් අර හතරෙන් ඕනම එකක්. එතකොට brand manager කෙනෙක් වුණා කියලා ඔයාගේ dream car එක නැති වෙන්නේ නැහැ නේ. ඔයා dream house එකක් හොයනවා. Families පවුල් සම්බන්ධතා ඒක ඔයාට ඕන. Skill development ඕන ඒ වගේ. එතකොට ඔයා කැමති ශාස්ත්‍රය මොකක්ද කියලා ඔයාට හොයාගන්න පහසුයි මෙන්න මේ vision board එක හරහා. ඊළඟට අපි ඒ ටික තමයි අපිට කෙටියෙන් කතා කරන්න අවශ්‍ය වෙලා තිබ්බේ අපේ PowerPoint එකට අදාළව. ඊළඟට මම වැඩසටහනට ආරාධනා කරනවා අපි අපේ ආයතනයේම අපිත් එක්ක සම්පත්දායකෙක් විදිහට එකතු වෙලා ඉන්න ලයිර සම්පත් මහත්මයාට ඔහු කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ප්‍රැක්ටිකල් යූසේජ් ඔෆ් ICT skills. ඒ කියන්නේ තොරතුරු සන්නිධි තාක්ෂණයේ වාගේ රැකියාවට වෙන්න පුළුවන්, වාගේ පෞද්ගලික ජීවිතයට වෙන්න පුළුවන් කරන ඕනෑම දෙයකට කොහොමද ICT කියන එක වැදගත් වෙන්නේ කියලා. එතකොට ලයිර සර්ගේ session එකෙන් පස්සේ මම ආයතනවලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පුංචි වෙලාවක් අරගෙන මම ඔහුට ආරාධනා කරනවා කෙටි හැඳින්වීමක් කරන්න මොකක්ද මේ ICT skills කියන්නේ කියලා.
හරි සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් මේ අවස්ථාව ලබා දුන් දර්ශන සර්ට ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී සම්පත්දායක වශයෙන් මම තෝරගත් එකට හරි දැන් මෙතන ගොඩක්ම ඉන්නේ යුනිවර්සිටි නැත්නම් විශ්වවිද්‍යාල වරම් ලැබුවු කට්ටිය සහ ගොඩක්ම රැකියා අපේක්ෂාවෙන් සහ රැකියාවක් කරන කට්ටිය එතකොට දැන් මේ අවස්ථාවේදී අපි ජොබ් එකකට ගියත් එහෙම නැත්නම් කැම්පස් එකකට ගියත් අපට මේ ICT එහෙම නැත්නම් තොරතුරු කතා නිවේදන තාක්ෂණය ඉතාම වැදගත් වෙනවා අපි කුමන වර්ගයේ හෝ රැකියාවකට ගියත් එතකොට දැන් අපි රැකියාවකට ගිහිල්ලා කරන කාර්ය බොහෝසෙම අපි කරන්නේ යම්කිසි දත්තයක් රැස් කරගෙන උදාහරණයක් විදිහට ඔයා ලේකකෙක් නම් නැත්නම් ඒ සම්බන්ධ මොකක් හරි ඩියුටියක් කරනවා නම් අපිට සිද්ධ වෙන ඒ සම්බන්ධ තොරතුරු හොයන්න. ඒ වගේම ඇකවුන්ටින් පැත්ත සම්බන්ධ රැකියාවක් කරනවා නම් අපිට සිද්ධ වෙනවා ඇකවුන්ටින් සම්බන්ධ ගණන් හද. ඒ වගේ විවිධ ශාස්ත්‍රයන් ඔස්සේ මේ ICT විෂය ඒකාබද්ධ වෙලා තියෙනවා. එතකොට ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ රැකියාවක් කරන තුර ඒ වගේම ඔයා විශ්වවිද්‍යාලයේදී ඉගෙන ගන්නකොට මේ ICT skill ටික හදා ගන්නවා. එතකොට දැන් මම මූලික වශයෙන්ම මේකදී අදහස් කරන්නේ මූලික වශයෙන්ම ඔයා බේසික්ම දැනගෙන ඉන්න ඕන අපේ Microsoft Office package එක හැම දෙයක්ම ඉගෙනගෙන තියෙන්න ඕනේ. කියන්නේ සාමාන්‍යයෙන් යම්කිසි වැඩක් දුන්නාම ඒක කරගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට ගොඩක් දෙනෙකුට Excel Word කියන දෙක සාමාන්‍ය මට්ටමකට පුළුවන්. නමුත් Microsoft PowerPoint, Microsoft Access මෙන්න මේ වගේ දේවල් වලට එයා දක්ෂතාවයක් නැහැ, දක්ෂතාවයක් අඩුයි සමහර වෙලාවට එයා දන්නේම නැහැ. එතකොට අපි practical කරනකොට මේ Office package එකේ තියෙන සියලුම software ටික ඉගෙන ගැනීම විශේෂම වැදගත්. විශේෂයෙන්ම යම් කිසි දැන් අපි දන්නවා campus එකකදී යම් කිසි presentation එකක් ඉදිරිපත් කරනකොට අපිට සිද්ධ වෙනවා presentation එකක් හදන්න PowerPoint හද. එතකොට අපි ඒ skill එක අපි දැනගෙන ඉන්නවා. දැන් යම් කිසි ආයතනයක වැඩ කරනවා නම් අපිට database එකක් හදන්න කිව්වොත් අපි කොහොමද access වලින් database එකක් හදන්න කියන එක පිළිබඳව අපේ දැනුවත්භාවයක් තියෙනවා. එතකොට අන්නේ Microsoft PowerPoint, Microsoft Access මෙන්න මේ පිළිබඳව දැන ගැනීම මූලික වශයෙන් වැදගත් වෙනවා. විශේෂයෙන්ම රැකියාවකට යනකොට මේවා අපට බලපාන. ඒ වගේම තමයි විශේෂයෙන්ම දැන් අපි ආයතනයක හෝ එම නැතිනම් අපේ අධ්‍යන කටයුතු වලදී අපි භාවිතා කරන ඊමේල් සහ Google Drive කියන එක. එතකොට දැන් මේල් භාවිතා කිරීමේදී අපි ප්‍රොෆෙෂනල් විදියට අපි කොහොමද Gmail settings හදාගන්නේ? ඒ වගේම අපේ Google Drive එක අපට අවශ්‍ය විදියට කොහොමද අපි හසුරවගන්නේ කියන එක පිළිබඳව දැන ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි දැන් අපි හිතමුකෝ දැන් අපි Gmail එකක් හදන්නේ. එතකොට Gmail එකක් හදුවට පස්සේ අපට Google ආයතනය විසින් නොමිලේ GB 15ක free space එකක් ලබා දෙනවා Google Drive එකේ. එතකොට මේ GB 15 අපි කොහොමද අපගේ ඵලදායි වැඩකට යොදා ගන්න කියන එක පිළිබඳව අප ප්‍රායෝගික වශයෙන් දැන ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපි අධ්‍යයන කටයුත්තකදී හෝ නැත්නම් රැකියාවකදී අපි පරිගණකයේ සමග නිතර නිතර ගන්න. වර්තමානයේ වෙන විට බහුලව ජංගම දුරකථනයෙන් හෝ වේවා පරිගණකයකින් හෝ වේවා නැත්නම් වෙනත් අන්තර්ජාල පහසුකම් මැති උපකරණයකින් සමග සම්බන්ධ වෙලා විවිධ කාර්යයන් සිද්ධ කරනවා. එතකොට දැන් මේ විවිධ කටයුතු සිදු කිරීමේදී දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි Microsoft Office package එක භාවිත කරනවා. ඒ අවස්ථාවේදී සමහර අවස්ථාවලදී Office package එක activation වෙන්නේ activation එක expire වෙනවා. එතකොට අපිට සිද්ධ වෙනවා කිසිම මේ වැඩක් කාර්යයක් කරගැනීමට සිදු වෙන්නේ නැහැ. මොකද අර ඇක්ටිවේෂන් එක ඇක්ටිව් කරන්න. එතකොට අපි කොහොමද මේ ඔෆිස් පැකේජ් එක ඇක්ටිව් කරන්නේ? හරි.
මේක කොටසක් සම්බන්ධයෙන් මම සාකච්ඡා කරන්නේ. එතකොට අපි කොහොමද ඔෆිස් පැකේජ් එක ඇක්ටිව් කරන්නේ? ඒ පිළිබඳව අපි දැනගෙන ඉන්නවා. එතකොට ඒ පිළිබඳව තියෙන පොඩි සොෆ්ට්වෙයාර් ඒවා අධ්‍යයනය කරලා අපිට පුළුවන් ඒ ගැටලු නිරාකරණය කරගන්න. ඒ වගේම ඔයා මේ ගැටලුවට සමහර විට සමහර අවස්ථාවලදී මූණ දීලත් ඇති. අපි ඔෆිස් පැකේජ් එක භාවිත කරලා අපි විශේෂයෙන්ම සිංහල ටයිපින් කරනකොට තමයි මේ ගැටලු එන්නේ. සමහර අවස්ථාවලදී 2007න් පස්සේ ආපු ඔෆිස් පැකේජ් භාවිත කරනකොට සිංහල ටයිපින් කරනකොට අකුරු මාරු වෙනවා සමහර වචන. එතකොට යන්නේ ඒ වගේ ප්‍රැක්ටිකලි ඉෂුව එකක් ආවම අපි කොහොමද තොරතුරු තාක්ෂණය මගින් අපි මේකට විසඳුම් සොයන්නේ. එතකොට ඒ පිළිබඳව ඉගෙන ගැනීමත් වැදගත්. ඒ වගේම තමයි දැන් හිතන්නක මම මෙන්න මේ වගේ උදාහරණයකට යන්න. ඔයා හිතන්නක උදාහරණයකට ඔයා කාර්යාලයකට එහෙම නැත්නම් ඔෆිස් එකකට යනවා ජොබ් එකකට. එතකොට දැන් ඔෆිස් එකේ තියෙනවා පරිගණක කිහිපයක් සහ එක ෆොටෝකොපි මැෂින් එකක් සහ වයිෆයි රවුටර් එකක් තියෙනවා. එතකොට දැන් ඔයා කොහොමද ඔයාගේ ICT නොලෙජ් එක භාවිත කරලා මේක නෙට්වර්ක් කරලා අපි කොහොමද මේ පරිගණක සියල්ලම පරිගණක එකිනෙක තොරතුරු සංනිවේදනය කරගන්නේ? එතකොට හවුලේ මේ උපාංග භාවිත කරන්න ඕන එක පිළිබඳව අපි දැනුවත් වෙන්න ඕන. මොකද විශේෂයෙන්ම ගත්තොත් අපි නෙට්වර්කින් පිළිබඳ දැන් බහුතරයක් දෙනා නෙට්වර්කින් පිළිබඳව ඉතරම් වැඩි උනන්දුවක් දක්වන්නේ නැහැ. නමුත් ඒක ප්‍රායෝගිකව ආයතනයකට ගියාම උපාංග ගොඩක් එක වැඩ කරන්න සිද්ධ වෙනවා යාට. ඒ වගේම විවිධ වර්ගයේ විද්‍යුත් උපාංග තියෙනවා. එතකොට මේවා අපේ කාර්යයන් කාර්යක්ෂම කරගන්නේ කොහොමද කියන එක පිළිබඳව දැන ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. එතකොට යම් කිසි ප්‍රොමෝෂන් එකක් ලබා ගැනීමට ඒක ඔයාට වැදගත් වෙනවා. එතකොට ඔයා ස්ටඩි කරනකොට ඒ කියන්නේ අධ්‍යන කටයුතු කිරීමේදී ඒව දැන ගැනීම ඔයාගේ අධ්‍යාපනයට ඒක මහඟු පිටුවහලක් වෙනවා. ඒ වගේම තමයි අපේ මේ දැන් පරිගණකයක් භාවිතා කිරීමේදී දැන් උදාහරණයක් විදියට අපි ඩෙස්ක්ටොප් පරිගණකයක් ගත්තොත් එතකොට මේ ප්‍රැක්ටිකල් අපි භාවිතා කරනකොට පරිගණකයේ සමහර අවස්ථාවලදී යම් කිසි දෝෂ මතුවෙනවා. දැන් උදාහරණයක් විදියට ගත්තොත් අපි ගමුකෝ පරිගණකයේ ඩෙස්ක්ටොප් පරිගණකයක තියෙනවා වෙලාව ඔයා සමහර ලාවට වෙලාව වැරදි. ඔයා ඒක නිවැරදි කරත් ඒක නැවත හරියන්නේ නැහැ. ඒක නැවත නැවත වැරදි. ඒ කියන්නේ මැෂින් එක ඕෆ් කරලා ඔන් කරනකොට වැරදි වෙලාවක් තියෙනවා. එතකොට අපි ඒ වගේ අවස්ථාවකදී අපි කොහොමද මේ ගැටලුව निराකරණය කරගන්නේ? එතකොට දැන් ඩෙස්ක්ටොප් පරිගණකේ මදර්බෝඩ් එකේ තියෙන CMOS බැටරිය කියලා. ඒ තමයි චූටි බැටරියක්. වෙනද පොළ වෙන රුපියල් 110යි මිල. එතකොට අපිට මෙන්න මේ CMOS බැටරිය මාරු කරලා අපගේ වේලාව නිවැරදි කරලා අපගේ කාර්යයන් පාසුවෙන් කරගන්න පුළුවන්. එතකොට මේ පරිගණකයක හෝ ඒවා නැත්නම් වෙනත් ලැප්ටොප් පරිගණකයක ඒවා මේ ෆිසිකලි සිදුවෙන ගැටලු වලට විසඳුම් හොයා ගැනීම ඔයාගේ ඉදිරියේදී මතුවෙන්න තියෙන ප්‍රශ්න වලට විසඳුමක් ලෙස සොයා ගන්න පුළුවන්. දැන් අර මං කලින් කියපු උදාහරණي ගත්තොත් දැන් ඔයාට අන්න ඒ වගේ දෙයක් කරගන්න පුළුවන් නම් ඒ කියන්නේ ගෙදරදීම ඒ කියන්නේ ඔයාගේ පරිගණකයේ හෝ වේවා එහෙම නැත්නම් ආයතනික පරිගණකයේ හෝ වේවා අන්න ඒ වගේ දෙයක් ඔයාටම ඔයා ඒ කියන්නේ ෂොප් එකකට නොදී ඔයාටම කරගන්න පුළුවන් නම් මං හිතන්නේ ඒක ඉතාමත් වැදගත් වෙනවා. හරි. අතකට අන්න ඒ වගේ දේවල් පිළිබඳ ප්‍රායෝගිකව ඔයාට මේ ICT වලින් සිදුවන ප්‍රායෝගික ගැටලු වලට විසඳුම් හොයාගන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක ඔයාගේ අනාගතයේදී අධ්‍යන කටයුතු වලට ඒ වගේම ඔයාගේ රැකියාවේ දියුණුවට ඒක මහඟු පිටුවහලක් වෙනවා. ඒ වගේම දැන්
අපි ගත්තොත් දැන් අධ්‍යන කටයුතු වලදී ගත්තොත් අපි දන්නවා දැන් කැම්පස් එකකදී එමෙ නැත්නම් වෙනත් අධ්‍යාපන වෘත්ති අධ්‍යාපන පාඩමාලාවක් හදාගන්නවා නම් ඔයා දන්නවා ඒකෙදී විශේෂයෙන්ම අපට රිපෝට් එකක් හදන්න වෙනවා ඒ වගේම PowerPoint වලින් ප්‍රසන්ටේෂන් හදන්න වෙනවා ඒ වගේම Viva test වලදී විවිධ ඉදිරිපත් කිරීම් වලදී විවිධ database හදන්න වෙනවා එතකොට අපට සිද්ධ වෙනවා නැවතත් office package එක සම්පූර්ණ මේ කියන්නේ අර මම කියපු Excel Word PowerPoint Access කියන මේ හතරම සාමාන්‍ය මට්ටමක තබා ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මම දෙන උපදේශය තමයි දැන් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඒ වගේම රැකියාවක් කරන කෙනෙක් නම් මේ හතරම සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන් ආකාරයට ඔයාගේ skills දියුණු කරගන්න පුළුවන් නම් ඒක ඔයාගේ අනාගතයට ඉතාමත් වැදගත් වෙනවා. එතකොට මේ ප්‍රැක්ටිකල් යූසේජ් එක පිළිබඳව සුළු කාලයක් ලබා දුන්නට සුළු කාලයක් යටතේ මම ඔයාලට හඳුන්වලා දුන්නේ හරි මම මෙතනදී නවතිනම් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා දර්ශන සර්ට මේ අවස්ථාව ලබා දුන්නට හරි අත්වසේ අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔබට බෙහෙවින්ම ස්තුති වන්දනා අවසාන වශයෙන්ම අපි කෙටි ස්ලයිඩ් එකක් දාලා දෙනවා දැන් අපි මොනවද ඔයාලත් එක්ක කරන්න බලාපොරොත්තු වෙන අපේ ලර්නින් සොලියුෂන්ස් මොනවද කියලා අපි දාලා දෙනවා දැනට අපි කරනවා Microsoft Office package එක සහ Digital Skills Certificate course එක එතකොට අපි රජේලිය පංචායතනයක් එතකොට ඔයාලට අවශ්‍ය නම් ඔයාලට සහතිකයක් ලබා ගන්න පුළුවන් අපි කරන පාඨමාලාවලින් ඒ වගේම ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන වැඩසටහන් කීපයක් මම දාලා දෙනවා CV writing and interview pacing එක Monday workshop එකක් ඉදිරියට තමයි අපේ යන්නේ ඊටකට entrepreneurship and business idea workshop ඒවා වැඩමුළු يعني බාහිර දේශගුරුන් සම්බන්ධ කරලා කරන්න බලාපොරොත්තු වෙන Monday workshop තමයි ඒවා ඊළඟට management සම්බන්ධයෙන් marketing සම්බන්ධයෙන් සහ මානව සම්පත් කළමනාකරණ HRM සම්බන්ධයෙන් වැඩමුළු මාලාව ඉදිරියේදී අපි සංවිධානය කරනවා සහ අපි කරේ ගයිඩන්ස් වර්ක්ෂොප් සංවිධානය කරන අතරතුර අද දවසේ අපි අදත් පැවත්වන්න තීරණය කරේ කරේ ගයිඩන්ස් වර්ක්ෂොප් එක. ඒක එතකොට අපි නොමිලේ ඔබට ලබා දුන්නේ ඇත්තටම දෙයක් ගන්න සහ විශේෂයෙන්ම මේ COVID-19 සිටුේෂන් එකත් එක්ක ඔයාගේ තියෙන හැකියාවන් භාවිතා කරලා. එතකොට ඔයාගේ දැනට තියෙන හැකියාවත් එක්ක වාඩි දිට රැකියාවක් තෝරා ගන්න හැම නැත්නම් වා එතන ඉන්න පිරිස මුලින්ම සඳහන් කර ආකාරයට විශ්වවිද්‍යාලය යන්න බලාපොරොත්තු වෙන ඉන්නා ඉන්නවා එහෙම නැත්නම් යුනිවර්සිටි එක ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් තමන්ගේ ගෙදර සොයන රැකියාවක් වගේ දෙයක් කරන කෙනෙක් වෙන්න පුළුවන් නැත්නම් මේ වගේ දෙයකින් අමතර ආදායමක් ගන්න කෙනෙක් වෙන්න පුළුවන් ඉතින් මේ විදිහට අද දවසේ අපිත් එක්ක එකතු වුණු සියලුම දෙනාට ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්න කලින් යම් කිසි ඉලක්කයක් තියාගන්න ඇති මොනවා හරි අපි මේ වැඩසටහනෙන් ගන්න අවශ්‍යයි කියලා ඉතින් ඒ සම්බන්ධයෙන් තමයි එහෙම අවශ්‍යතාවය තියෙන නිසා තමයි ඔයාලා අපේ වැඩසටහනත් එක්ක ජොයින් වුනේ අපි ආයතනය පිළිබඳ විශ්වාස කරලා ඉතින් අපි හිතන්නේ අපි ආයතනයක් විදිහට 100ට 100ක් 100ට 100ක් නැත්නම් 99ක් අපි අපේ පැත්තෙන් ඔබට වෙන්න පුළුවන් උපරිම සාධාරණයක් කරා අපි බාහිර දේශකවරයෙක් සම්බන්ධ කරා ඒ වගේම අපේ ආයතනයේ දේශකවරයෙක් විදිහට සම්බන්ධ වෙනවා හරි සර්වත් संबंध कलो आठ अपे प्राटमाला संबंध किटी हद कर सी संबंध प्रायोग भावित तपी ओम विमसला धनगत्ता इतिन आठ अवसान वे नपे प्रोग्राम की एम दिन चट्ट के दान प्रोग्राम की विवरण खाली सह विशेष की अन वर्षाई अपे प्रोग्राम कमेंट का फेसबुक पेज
smart online learning facebook page එකට ගිහිල්ලා review section එක තියෙනවා review section එකේ ඔයාලට පුළුවන් ඔයාගේ comment එකක් දාන්න ඒ කියන්නේ ඔයාගේ review එක දෙන්න පුළුවන් අපේ ආයතනය සම්බන්ධයෙන් අපේ වැඩමුළු සම්බන්ධයෙන් මේ workshop එක සම්බන්ධයෙන් ඒ ආකාරයට එහෙම නැත්නම් අපි අපේ whatsapp number එකට message එකක් දාන්න ඔයාලට මේ pdf එක ලබා ගන්න අවශ්‍ය නම් මම ඒක ඔයාලට share කරන්න whatsapp नंबर एक मम दाला दी ना अवश्य नाम लिया गया ना कि किन वाले लिया गया ना बिंदु है हत्या बिंदु आई हाई सी आनु आई दहाई पनास पा मम खाली स्लाइड के दाला दी ना आठ बाला ना बोलूँगा बिंदु है हत्या बिंदु है हाई सी आनु आई दहाई पनास पा मैं नंबर एक व्हाट्सएप मैसेज अंदाज़ ना अभी तो बोलूँगा अ අපි වාට අපේ ප්‍රෝග්‍රෑම් සම්බන්ධයෙන් සහ වර්ක්ෂොප් සම්බන්ධයෙන් ඒ ඉදිරි දැනුවත් කිරීම ලබා දෙන්නවා. ඉතින් ප්‍රෝග්‍රෑම් එකේ අවසානයේ ඉතුරු වෙලා ඉන්න පිරිස chat එකේ දාන්න වාට අද දවසේ යම් කිසි දෙයක් ඔයා ලබා ගත්තද සහ මේ වැඩසටහනේ මොන වගේ දෙයක්ද ඔයාට ලැබුණේ ඒක වටිනවා මොකද ඔයාගේ feedback එක මේ වගේ වැඩසටහන් ඉදිරියටත් අපිට සංවිධානය කරන්න හැකියාවක් ලැබෙන්න ඔයාලගේ feedback එක මත धन्यवाद संबंधित